I had no clear picture ළමයි. දැන් මම ඔයාලට American English phrase එකක් දෙනවා ඊළඟ. මගේ හිත හදාගත්ත මොකක් කරන්නද? To go and open the door. රූප සන්තෝෂයි ලියා ගන්න ඕනේ. මම ස්ටෝරිස් හදන්න ළමයි දැන්. හරිද? දැන් හදන්නේ. කත සිද්ධ වෙමින් පෙරතුනේ කියලා මම බය වුණා. වෙච්ච දේ දන්නේ නැහැ. ඒ නිසා. හරි. Suddenly නේද? Suddenly කියන්නේ එකපාරටම. Suddenly. These words and phrases are important when writing a story. කතන්දරයක් ලියද්දි ළමයි මේ වගේ චූටි කැලි වැදගත් වෙනවා. Suddenly I එකපාරටම මම හරි decided to තීරණය කළා hide හැංගෙන්න එකපාරට මම තීරණය කළා හැංගෙන්න අපි මේක ස්ටෝරියක් නිසා අපිට තියෙනවා freedom එක we have freedom to write whatever we like but it should be grammatically correct ව්‍යාකරණානුකූලව හරියන්න ඕනේ ඒක අපිට කැමති විදිහට ලියන්න පුළුවන් I don't බලන්න I don't yes I can't use don't I didn't අපි මේක past tense එකෙන් ලියන එක තමයි වැදගත් I did not intend to hide මම හැංගෙන්න මේ අපේක්ෂා කළේ නෑ I did not intend to hide but automatically my automatically එකාවේ automatically it means that without intention හිතන්නේවත් නැතුව එකපාරටම my mind told me to guided me to a corner of my room හිතන්නේවත් නැතුවම තමයි මේ හැංගීම සිද්ධ වුණේ I did not intend to hide intend කියලා කියන්නේ අපි හිතනවා කියන අදහසමයි හරි හැංගෙන්න මම හිතුවේ නෑ නමුත් automatically my mind guided me මගේ මනස අනුත්සාහිකවම automatically you know the meaning නේද automatic කියන එක automatically my mind guided me කියන්නේ මෙහෙයවුවා to a corner of my room හරි මගේ කාමරයේ මුල්ලකට normally සාමාන්‍යයෙන් එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් generally normally හරිද සාමාන්‍යයෙන් I am not දැන් අපි මේ ප්‍රසන්ට් එකට එනවා නැවත සාමාන්‍යයෙන් මම මොන වගේ කෙනෙක්ද කියලා කියන්න හදන්නේ සාමාන්‍යයෙන් නම් මම normally I am not a boy or girl කියලා වඩා දාගන්න පුළුවන් මම ලියා ගන්න boy කියලා හරි I am not a boy වඩ පුළුවන් ඔයාගේ ළමෙක් නම් ඔයාට girl කියලා දාගන්න normally I am not a boy who is
ශබ්ද එකම ශබ්දය. The same sound කියන්නේ එකම හඬ. අර කලින් ආපු ශබ්දය. Again and again නැවත නැවත. හරි. I could hear the same sound again and again. මට නැවත නැවත ඒ ශබ්දය ඇහෙන්න ගත්තා. වරද හිතනවා නේද? Good girl. In the meantime I could hear the same sound again and again. හරි. repeatedly කියලා කියන්නත් පුළුවන් ඕන. ඒ කියන්නේ නැවත නැවත ඇහුණා කියන අදහසම කියන්නේ. Unfortunately, අවාසනාවන්ත ලෙසම right unfortunately අවාසනාවන්ත ලෙස my කවුද parents මගේ දෙමව්පියෝ ගෙදර හිටියේ නෑ. My parents were not at home. Yes, good answer. මගේ දෙමව්පියෝ ගෙදර හිටියේ නෑ. My parents were not at home. So ඉතින් එහෙම නැත්නම් therefore දාන්න. එම නිසා හරි therefore එම නිසා therefore කම එකක් ඇඩ් කරලා ලියනවා I had no one with me. මාත් එක්ක කවුරුත් හිටියේ නැහැ. I had මාත් එක්ක හිටියේ නැහැ කවුරුවත්. I had no one with me. මම මේක පැහැදිලි කරන්නම්. දැන් අපි කියනවා මෙහෙම I had not someone. I had not someone කියලා කියන්නේ I had not someone මට කවුරුත් හිටියේ නැහැ. හරි. I had not someone. මේ someone වෙනුවට නෙගටිව් කරනවා මම මේක දාලා I had no one කියලා දාලා. No one නෙමෙයි. I had no one. I had no one with me. මාත් එක්ක කවුරුත් හිටියේ නැහැ. with me මාත් එක්ක. at that time. ඒ වෙලාවේ. ඔයා මෙන්න මේ වගේ චුටි phrases නම් මතක තියාගන්න ඕන. දැන් මේ time හංගවන ඒවා. at that time. ඒ වෙලාවේදී. හරි. ඒ වගේම therefore කියන එක. again and again නැවත නැවත මේ වගේ වචන ලස්සනයි මේවා highlight කරගෙන වෙනම මතක තියාගෙන වෙන stories වලට දාන්න. in the meantime ඔය අතරතුරේදී. හරි. anyway කියන එක. කෙසේ වෙතත් අපි කියන idea එක what we are talking can be beautifully guided using these words. We can sharpen the story. අපිට පුළුවන් හැඩ දාන්න. We can beautify the story with these decorations. Decorative words. ලස්සන කරන්න පාවිච්චි කරන මේ වචන පාවිච්චි කරන්න. අපට පුළුවන් ආගේ ස්ටෝරි එකේ ඒවා ලියන දේ ලස්සනට හැඩට කියන්න. ඒ නිසා මේ හැඩ දාන්න ඕනි කරනවා මේවා අපිට තියාගන්න. අදින් මේක පාරටම නිකන් sentences ගොනුවක් නෙමෙයි ලියන්නේ. ඊට පස්සේ දෙවෙනි කොටසට යන්න. I had heard. හරි. I had heard of story. මම මේක කියලා දෙන්නම්. නේද? Which link to ghost, devils who come at nights when someone is alone at home. I assign this sentence to be translated by someone. Can anyone tell me the slightest meaning of this one? Singaling. මම අහලා තියෙනවා කවුරු නැති වෙලාවට රෑ ගෙදර වලට යක්කුනන. Good boy. Right, thank you. I had heard of stories. ඒ කියන්නේ ළමයි මම අහලා තියෙනවා කතන්දර. හරිද? මම මේ කියන්නේ I had them කියලා. දැන් අපි මේ කතන්දරේ මම ඉන්න. මේ sentence එක ගත්තට පස්සේ වට පේනවා I had heard of stories. මම කතන්දර අහලා තියෙනවා. එහෙම හිතා ගන්න දැනට හරි. මම past perfect එකෙන් ලියලා තියෙන්නේ. stories. මම කතන්දර අහලා තියෙනවා. මේ which කියන්නේ මම මේක උගන්ලා තියෙනවා relative pronouns lesson එකේදී. I had heard of stories. මම කතන්දර අහලා තියෙනවා. මොන වගේ කතන්දරද? which කියන එකෙන් සම්බන්ධ කරනවා link to සම්බන්ධිතයිනේ. සම්බන්ධ කතා. link to ghost. link to කියලා කියන්නේ සම්බන්ධිත. කාට සම්බන්ධ කතාවද? ghost ලා භූතයෝ සහ devils කියන්නේ යක්කු. මොන විදිහේ භූතයන්ට සහ යක්කුන්ට සම්බන්ධ කතාවද? who කියන්නේ relative pronoun එකයිමත්. come at nights රාත්‍රී කාලවල වල එන. හරි. මොන වෙලාවටද? when someone is alone කෙනෙක් තනියෙන් ඉන්නකොට. කොහේ ඉන්නකොටද? at home. බලන්න ලස්සනයි sentence එකනේ. මම අහලා තියෙනවා රෑ කාලවල වලට
තනියෙන් ඉන්නකොට ගෙවල් වලට එන යක්කු සහ භූතයෝ ගැන. හරි. ග්‍රීසි යක්කු නෙමෙයි. හරි නෝ ග්‍රීසි යක්කු කියලා જાතියක්. හොරු. හරි. සල්ලි හොරකම් කරන්න ගෙවල් වලට පනින. රයිට්. ඒ යක්කු නෙමෙයි මේ ඇත්ත යක්කු ගැන. එහෙම જાතියක් නෑ. ඇත්තට යක්කු කියලා දෙයක් නෑ ළමයි. හරි. I had heard. දැන් මම මේ had දාන්නේ හේතුව තමයි මම මේක past perfect එකෙන් කියන්න හේතුවක් තියෙනවා. Normally we use past perfect tense when we are talking about two past actions at the same time. And also if we want to say something very fast, right? Very fast means more than the past quality. Yes, more than the story which we are talking at the current time. මේ වෙලාවේ කතා කරන දෙයකට වඩා past එකක් අපිට කියන්න ඕන නම් දැන් මේ story එකම totally මේක past action එකක් නේ මම මේ මට වෙච්ච දෙයක් කියන්නේ. ඒකත් past එකක් නෙමෙයි කියන්නේ. මම ඒ හැංගිලි ඉන්න ගමන් ඇඳ යටි ඉඳන් හිතන දෙයක් මේක. ඔයරි මුල්ලක ඉඳන්. හරිද? කතන්දරත් අහලා තිබ්බෝ. ඌ මට නම් බෑ. නේද? ඕන ලස්සන කරමු. My grandmother මගේ අත්තම්මා ඉන්නවනේ. My grandmother had always මගේ අත්තම්මා නිතරම කියලා තිබ්බ මට. My grandmother had always told me stories like that. Stories like that කියලා කියන්නේ ඒ වගේ. මගේ අත්තම්මා මට ඒ වගේ කතන්දර නිතරම කියලා තිබ්බා. මරු ආච්චි නේද? අත්තම්මා ෂෝයි. අත්තම්මා ෂෝක්. නියම අත්තම්මා. Like that කියන්නේ ඒ වගේ. මට ඕන නම් ඒ වෙනකොට පුළුවන් use කරන්න. මෙන්න මේකත් I had always My grandmother had always told me stories of that type. එහෙම නැත්නම් such type. Such type. Right? The stories of such type. How? Can't we say same time? I කියන්න කෞශල්‍ය නේද? කියන්නයි පැහැදිලිව? Can't we say same time? Same fairy tales මොනවද? මට පොඩ්ඩක් clear නෑ ඒක වෙලා තියෙන්නේ. Such type වෙනකොට sir same time ගන්න බැරිද? Same time. Same type. ඔව් ගන්න පුළුවන්. Right. Same type. Same type. කෞශල්‍ය කියන්නේ මේක same type. කෞශල්‍ය දැන් ඔයාලට හොඳයිද? I fine now. Last week I remember that you said you were sick and you got some medicine. My grandmother had always told me stories like that. Stories of such type. Stories same type stories same type stories. අත්තම්ම කියපු කතන්දර ගැන මම මේ කියන්නේ. ඒක ඕනේ නැහැ. හරි. මේ දැනට මේක මම කරන්නේ. Stories like that. That is why අන්න ඒකයි. දැන් මම මට බය හිතිච්ච හේතුව ලියනවා. මේක හරි වැදගත්. That is why අන්න ඒ නිසයි. හරිද? That is why. මේ කැලේ තේරුම තමයි අන්න ඒකයි. මොකද that's why කියන්නේ අන්න ඒ නිසයි. හරිද? That's why I am angry. අන්න ඒකයි මම තරහ. That's why I don't talk to you. අන්න ඒකයි මම ඔයත් එක්ක කතා කරන්නේ නැත්තේ. That is why. Right. That is why. එක හරිම වැදගත් එකක් ඔයාලට. දැන් reason එකක් පෙන්වන්න පුළුවන් මේක පාවිච්චි කරලා ලියන්න. That's why. That's why I was right. That's why I was. Shiver කියන්නේ මොකක්ද ඉංග්‍රීසි වල? Shiver. මම ing දානවා පස්සේ මට කියන්න බලන්න. Shiver කියන්නේ මොකක්ද නේද? රෙවුලනවා නේද? That's why I was shivering. Why? While I was while I was inside my room alone. මම තනියෙන් මගේ කාමරේ ඉන්නකොට මම වෙවුල හිටියේ අන්න ඒකයි. අත්තම්ම කියපු කතාව මතක් වෙලා. Right, in the society ළමයි you know that there are some adults who come to our homes and stroke the head. හරි stroke the head. Stroke කියන්නේ මොකද්ද? අත ගන්නවා. Stroke the head of little children and say, if you don't eat rice, the devil will catch you. ඔයා කන්න නැත්නම් ඔයා යකා ගෙනියාවි. හරිද? Don't go out after eating some oily food. යකා ගහවි. The devil will frighten you කියලා කියනවා. හරිද? නාන්න යන්න එපා දොලට තනියම. Don't go to the stream to take a bath alone. Right? The devil will catch you. එහෙම කියනවා නේද? එහෙම නෑ. මේ world එක ඇවිල්ලා.
භෞතිකවාදී ලෝකෙ දිහා බලන්න. එහෙම යක්කු භූතයෝ කුම්බාණ්ඩයෝ ඔය කියන જાති මුකුත් නැහැ. හරි. ඒව නිකම් psychologically ඒව you should reject those things. එහෙම දෙයක් නැහැ. රැට එළියට යන්න බය වෙන්න එපා. හරි. යක්කු නෑ ළමයි මිනිස්සුන්ට තමයි බය වෙන්න වෙන්නේ. යක්කු කියලා જાතියක් නැහැ ලෝකේ. දෙවියෝ කියලා જાතියකුත් නැහැ. එහෙම නැහැ. නැහැ කියන එක පිළිගන්න. හරිද? හොරෙන් හරි ඉන්නවද දන්නේ නැහැ නේද කියලා. එහෙම ඉන්න එපා. එහෙම නැහැ. යක්කුත් නැහැ භූතියොත් නැත්තම් දෙයියොත් නැහැ. හරි. දැක්ක කියලා කිව්වොත් යාර බෙහෙත් අරන් දෙන්න. දෙවි කෙනෙක් දැක්කා ආරූඪ වෙනවා. එහෙම කිව්වොත් බෙහෙත් අරන් දෙන්න. හොඳ සයිකියාට්‍රික් කෙනෙක්ට පෙන්නන්න. right. එහෙම නැත්නම් එහෙම කෙනෙක් නැහැ. හරි. නිකන් try කරන් ගිහිල්ලා බලන්න එළියට රෑ 12ට. කළා බලන්න. ඔය මාර විනෝද පන්නඩ. That is why I was shivering while I was මම මෙතන දාන I was sorry මම මේ කතා කරන අතර නිසා පොඩි පොඩි කෑලි හැලෙන ඒවා චෙක් කරලා දාන්නේ. While I was inside my room alone. කාමරය ඇතුලේ මම තනියෙන් ඉන්නකොට ඒකයි මම ගැහි ගැහි හිටියේ. දැන් කතාවට නැවත යන්න. දැන් මේ බෑග්ග්‍රවුන්ඩ් එක ක්‍රියේට් කරගත්තනේ. ඕන කෙනෙක්ට මේක බලන දැන් තේරෙනවා මේ ළමයා බය වෙලයි. එළියෙන් සද්දයක් ඇහෙනවා. හරි. අම්මලත් ගෙදර නැහැ. ආත්තම්ම කතන්දර කියපුවා නිසා මෙයා බය වෙනවා. බලන්න මේවා ඔක්කොම සයන්ටිෆිකලි එහෙම නැත්නම් විද්‍යාත්මකවම මේ ලියන ස්ටෝරි එකේ උඩ සහ යට සම්බන්ධයි. ඇයි ළමයා බය වුණා කියන එක නිකන් අතිශයෝක්තියින් නෑනේ. දැන් මම කියවලා දෙනවා ස්ටෝරීස් ළමයි ලියන ඒවා සමහරව. ඒවා නිකන් ඕනට වඩා බය වෙලා. එහෙම එපා නේද? ප්‍රැක්ටිකල් වෙන්න බය හරි. එන්නේ නිකන් මම බය වුණා ඒ මේ ශබ්දයක් ආපු ගමන් ඔහොම වෙනවා නම් ඉතින් ඊළඟ කොහොමද ජීවත් වෙන්නේ? හරි. කියවනොන්සෙට ඉනයන කතාවට බය වෙනව නෙවෙයි. දැන් අපි ක්‍රියේට් කරන්න ඕන ෆියර් එක. මේ කතාව ඇතුලෙන් අපි දෙන්න හදන්නේ කියවන මනුස්සයා බය කරන්න හදන. දැන් බලන්න බය කරන හැටි. බෑග්ග්‍රවුන්ඩ් එක කිව්වනේ. බය වෙන්න හේතුත් කිව්වා. මේ හේතු සම්බන්ධයි. ඇයි මම බය වුනේ? රැට අත්තම්මා කියලා තියෙනවා මට. හරි. ස්පෙෂලි. හරි තව වැඩක් වුණා. දැන් ස්පෙෂලි. විශේෂයෙන්ම something terrible. බලන්න මේක. something terrible කියලා කියන්නේ මොකක්ද? බලන්න. something terrible ඒ කියන්නේ මොකක්ද? ඒක මහා කටුක යමක් නේ. terrible. අම්මෝ දරා ගන්න බැරි වගේ. terrible කියන එක සිංහල මීනින් එකක් මට කියන්න තේරෙන්නේ නැහැ. අපි හිතමු terrible කියලා කියන්නේ නිකන් ඔයාට කවුරු ගහලා ඉන්නකොට තියෙන මානසිකත්වය. ඔයාව වැටිලා ඉන්නකොට තියෙන මානසිකත්වය. නැත්නම් බය වෙලා ඉන්නකොට තියෙන මානසිකත්වය. තරහ ගිහින් ඉන්නකොට තියෙන මානසිකත්වය. right? ඔයා පන්තියේ first place ගන්න ඇති කියලා හිතලා ඉවර වෙලා හිතාගෙන යනකොට ඔයා පන්තියේ second place වලට වැටිලා කියලා දැනගත්තාම තියෙන මානසිකත්වය යම් දෙයක් අර terrible. ඒක බය, දුක, කේන්තිය, සතුට ඇර අනිත් දේවල් වෙන්න පුළුවන්. හරි? අපහසුතාව මේකින් යුක්ත මානසිකත්වයක්. something terrible. යම් කටෝර යමක්. අන්න ඒ වගේ. යම් කටුක යමක් something terrible. හරිද? came something terrible came to my mind. හරි. at once මම අලුත් phrase එකක් දෙනවා. at once එකපාරටම. මේක prepositional phrase එකක්. මේක ලස්සන එකක්. at once කියන්නේ එකපාරටම something terrible came to my mind. එහෙම නැත්නම් something terrible came to my mind at once. එකපාරටම මහා කටෝර දෙයක් මගේ ඔළුවට ආවා. කටෝර කියලා මම දැනට කිව්වට ඔයා වෙන තේරුමක් ඕනනම් දාගන්න ඩික්ෂනරි එකෙන් චෙක් කරලා සිංහල අදහස එකේ කියලා තියෙනවනේ. terrible feeling එකක් ආවා මට මේක ට්‍රාන්ස්ලේට් කරන්න බෑ. හරි? කියන්නේ ට්‍රාන්ස්ලේට් කරලා තේරුම් ගන්න එපා. terrible කියන්නේ එක මම අප්සෙට් idea එකක්. terrible දෙයක් ආවා. කෑම කනකොට එකපාරට අමුතු දෙයක්. ඔය කියන්නේ ලස්සනයි. right good thank you. something terrible came to my mind at once. එකපාරටම ආවා. හරිද? It was about the sudden death. It was about the tragic death. Tragic death කියලා කියන්නේ මොකක්ද මේක? Tragic death එක. It was about the tragic death of my man. කවුරුන් නමක් දාමු. ගුණපාල අංකල්. ගුණපාල මාමගේ ඛේදජනක මරණය. tragic death කියලා කියන්නේ ඛේදජනක මරණය. හරි? tragic death එකක්. එකපාරටම ඛේදයක් ඇති කරගෙන මැරිච්ච මරණයක්. It was about the tragic death of ගුණපාල uncle who buried
close at our home. අපේ ගෙදර ළඟ බූම දාණය කරපු බෙරි. BUR උනාට මේක බුරි නෙමෙයි කියන්න එපා එහෙම හරිද? බෙරීඩ් කියලා කියන්නේ. අර බත බෙරි වෙලා කියලා කියන්නේ. තේරෙනවද මන්ද? බෙරි. Strawberry like that. You need to pronounce it buried. Who buried closely. හරි. Close. Buried closely. හරි. At our home. අපේ ගෙදර at our home. Closely at our home. අපේ ගෙදරට ආසන්නයේ භූම දාණය කරපු අර ඛේදජනකව මිය ගිය ගුණපාල මාමගේ මරණය මට මතක් වුණා. හරිද? It was about the tragic death of Gunapal uncle who buried closely at our home. Okay. අපේ ගෙවල් ළඟ වල දාපු ගුණපාල මාමාගේ මරණය මට මතක් වුණා. හරිද මේ ළඟදී මැරිච්ච මිනිහෙකුත් මතක් වුණා කියලා තමයි මේ කියන්නේ. දැන් කොහොමද background එක? මරුනේ. Background is super excellent background for the story. Then you know that when you write a story you need to create a background, very nice background. If you want to give happiness at the end of a story you need to create a background which has happy endings. It is just like a fountain which water comes out. You know the final destination of your story. ඔයා දන්නවා කතාවේ අවසානයේ මොකද කරන්න හදන්නේ කියන එක. So you need to create the background according to your story. It depends on the story. Right now I want to write a story which has fear, and fear is created using my sentences, your sentences, our words. Okay, we are creating the background with our words that are suitable to create a story with fear. Okay. So the words and all the verbs, nouns, adjectives, phrases and sentences finally, they all are connected to fear. That is why I take incidents like this. Incidents ගන්න යන්නේ ඒ නිසායි. Death incidents, graveyard, හරි බෙරි කරපුවා, වලදාපුවා කොට ගන්නවා නේද? මිනිස්සු මෙරිච්ච ශබ්ද ආච්චිගේ පොල්මන් කතා හරි බලන්න මේ ඔක්කොම දේ. හරි. සාමාන්‍ය ඉංග්‍රීසි වලින් මේ වල දානවට කියන්නේ බෙරි කියලා මම අකුරු පෙන්නන්නම්. ඔයාලට BURY. හරි. මේකේ past tense එක මොකද්ද? BURIED. buried. හරි. buried. He buried yesterday. ඔහු වල දැම්මා. People buried ගුණපාල yesterday. මිනිස්සු ගුණපාලව ඊයේ වල දැම්මා. හරිද? මොනවා හරි දෙයක් බොම දාණය කරනවට කියන්නේ. දැන් කෙසෙල් කන වල දානවට එහෙම කියන්න යන්න එපා. අපේ තාත්තගේ එකනක් කපලා වල දැම්මා කියලා කියන්න යන්න එපා. ඒක buried කියලා. හරිද? Undergrounded. They undergrounded. හරි. Bury. Can anyone tell me the meaning of burial ground? Susana, භූමිය. කනත්තට ඉංග්‍රීසි වලින් කියන්නේ burial ground කියලා. හරිද? burial ground. cremate කියලා කියන්නේ මොකද? මේ C නෙමෙයි මේක ප්‍රොනවුන්ස් කරන්නේ cremate කියලා. CREMATE cremate. ආදාහනය කරනවා. ක්‍රියාපදයක්. හරිද? cremate vocabulary ලියා ගන්න. cremated කියන්නේ ආදාහනය කළා පිච්චුව නේද? දැන් රොටි පිච්චුවා කියලා කියන්න ඕන අම්මා ඉංග්‍රීසි වලින්. කොහොමද කියන්නේ? my mother cremated the roti නෙමෙයි. හරිද? roast roast ROST නේද? roast. cremated සිංහල වල හැමදේම පිච්චුවා කිව්වම දානවා.
හරි. ඒ ට්‍රැජික් එකයි ඩෙත් එකයි එකට යනවා. ඉන්ටෙන්සිව් කෙයා යුනිට්. අර ඉන්ටෙන්සිව් එකයි කෙයා කියන එකයි එකට යනවා. ඒ නිසා ඒ දෙක කොලොකේට් වෙනවා කියලා අපි කියනවා. ඉංග්‍රීසි වල කොලොකේෂන්ස් කියලා જાතිය අන්න ඒ වගේ එකක් තමයි කොලොකේට් වෙනවා කියන්නේ. විතරම යෙදෙනවා. fantasy word I was walking at that time. දැන් ලියනවා ලස්සන grammatically correct sentence එකක්. though කියන්නේ උනත් කියන එක. though I had no idea. හරි no clear මම idea කියන එක දෙන්නේ නැහැ උඩ දුන්න නිසා වෙන වචනයක් දානවා. though I had no clear picture on on the incident. Though I had no clear picture on the incident. මංගාව clear picture එකක් තිබ්බේ නැහැ. කාටද කියන්න පුළුවන් මේ sentence එකේ ඇත්තටම clear picture කියලා කියන්නේ මොකද්ද? පැහැදිලි අදහසක්. හරි. පැහැදිලි අදහසක් මංගාව තිබ්බේ නැහැ. clear picture එකක් තිබ්බේ නැහැ. I had no clear picture ළමයි. දැන් මම ඔයාලට American English phrase එකක් දෙනවා ඊළඟට. හොඳට ලියා ගන්න මේවා වැදගත් වෙනවා. ඔයාලට class එකේ සාමාන්‍යයෙන් ඉගෙන ගන්න ලැබෙන ප්‍රමාණය අඩුයි මේ කියන කතන්දරේ. අනේ ළමයි sorry මට මම කිරියක බොන්න ඕනේ. ඒක නෙවෙයි. හරි. 1 minute. අනිත් ඒවා නෑ කන්න රයිකට දෙකුන්නේ අල්ලතරේ ඔතේ. right. වීඩියෝ එකකින් අයින් කරන්න එක සරි. Though I had no clear picture on what the incident. clear picture එකක්. හරි. කියන්නේ පැහැදිලි අදහසක්. ඔයාලට කියන්න පුළුවන් කෙනෙක් ගෙන් දැන් ළමයි I have no clear idea කියලා කියනකොට මට කියන්න පුළුවන් මේ වගේ ලස්සනයි. හරි ඉංග්‍රීසි වල ප්‍රොෆිෂන්සි එක. එහෙම නැත්නම් ඉංග්‍රීසි ස්කිල්ස් ඩෙවලොප් වෙනකොට ඔළුවේ ඇතුලේ තමන්ගේ ශරීරය ඇතුලේ හරි කොහේ හරි කොණ්ඩේ හරි කමන්නේ. හරි බඩේ හරි කමන්නේ. කොහේ හරි ඉංග්‍රීසි දැනුම වැඩි වෙනවා නම් ඔයාගේ අන්නේ වැඩි කරගන්නවා මේවා ඉදා ගන්න ඕනේ. ඔයාලට කියන්න පුළුවන් I have no clear picture about the outcome. outcome කියන්නේ ප්‍රතිඵලය. outcome. පැහැදිලි? I had no clear picture. I have a very clear picture about your character. Character. ගමෙන් ගම්වල කියන්නේ තමුන්ගේ character එක ගැන මම දන්නවා කියලා බණින්නේ. හරි එහෙම නේද? I have a very clear picture about your future. ඔයාගේ අනාගතය ගැන මට තියෙන හොඳ පැහැදිලි අදහසක්. හරි. I have a very clear picture about people. මිනිස්සු ගැන මට තියෙන මාර picture එකක්. හරි. ඒ කියන්නේ පැහැදිලි අදහසක්. දැන් මේක use කරන්න මේ ලස්සනට. I have a very clear picture about your English knowledge. ඔය clear picture කියන එක ඒ වගේ. හරි. මම ඉස්සරහට phrase එකක් දෙන්න. On the incident. Incident means සිදුවීම. on කියන්නේ ගැන. හරි. about කියනකොට on දාලා තියෙන්නේ. on the incident. Though I had no clear picture. මට තිබ්බේ නෑ නිකන් නිසි අදහසක් සිදුවීම ගැන. හරි. සිදුවීම ගැන නිසි අදහසක් තිබ්බේ නැති වුණාට though කියන්නේ උනාට. එහෙනම් මට පැහැදිලි අදහසක් තිබ්බේ නැති වුණාට මේක ක්ලෝස් එකක් වාක්‍ය කැඩල්ලක් ඊළඟට මම ලියනවා කමාවක් දාලා though කියන වචනය conjunction word එකක් THOUGH මේක තෝ නෙමෙයි though හරි though කියලා කියන්න දෙපා කොයිලාවක මේක කියලා T උනාට මේක though කියලා ප්‍රොනවුන්ස් කරන්නේ though I had no clear picture on the incident repeat කරන්න මම කිව්වට පස්සේ තනියම මේක ස්ටෝරි එක රෙකෝඩ් කරන්න වොයිස් එකේ කියවන්න ෆෝන් එකේ රෙකෝඩ් කරලා අහන්න එතකොට හොඳට හිතට වදිනවා මේවා though I had no clear picture ඒවා දාලා හදන්න හරියන් අපි ඉස්සරහට I decided to මම ලියනවා කියන්නේ ඇමරිකන් ෆ්‍රේස් එකක් I decided නෑ decided කියන වචනය වෙනුවට මම always try කරන අලුත් දෙයක් දෙන්න ඒක බලන්න I came to a conclusion හරි came to a conclusion හරිද conclusion එකක් කියලා කියන්නේ සාරාංශයක් නිගමනයක් කියන එක right SION එකට නිකෝ right SION right conclusion කියන්නේ සාරාංශය හොඳට බලා ගන්න I came to a conclusion මම සාරාංශයකට ආවා ඒ කියන්නේ මම නිගමනයකට ආවා සාරාංශය නිගමනය I came to a conclusion හරිද I came to a conclusion මොකක් කරන්නද ආවේ I came to a conclusion to face the music ඒ මොකද්ද ඒ දැන් බලන්න ඔයාලට ට්‍රේස් එකක් දෙනවා කියලා මම තමයි ෆේස් කරනවා මියුසික් එකට. දැන් වචනේ මතු පිට අර්ථය මේක කතන්දරයක් කියන එකක් නේ. නිසා කතා කරන භාෂාවේ තියෙන අර ඉඩියම්ස් අත්තර මොකද? yes. ඒව පාවිච්චි කරන්න පුළුවන්. කවුද කිව්වේ මේකට උත්තරේ? face the music කියන්නේ මොකද්ද? ප්‍රශ්නයට කෞශල්ත.
මුහුණ දෙනවා. යම් ප්‍රශ්නයකට අපි මුහුණ දෙනවා නම් whenever we face a problem, we can say that I face the music now. Nowadays I am facing music කියලා කියන්න පුළුවන්. මේ දවස්වල මම ප්‍රශ්න වලට මුහුණ දෙනවා නම් right කාට හරි කෙනෙක්ට. මේ දවස්වල මම නැත්තම් imagine like I'm going to tell you a story. You and your brother, right, are playing together at home. Your brother mistakenly suddenly breaks a glass which is your mother's. Your mother is very angry and your mother gets very angry and she is furious. She starts to yelling at you or she starts to blame you, both of you. But you run into your room and lock the door and hide. When she comes with a stick to punish you. 1 hour passes, 2 hours passes, 3 hours. No, you do not come out. ඔය එළියට එන්නේ කාමරේ හැංගිලිනවා අම්මා ගහයි කියලා. වීදුරුවක් කඩලා. හරිද? අම්මා කියනවා පුතා ඔයාට කොයි වෙලේ හරි හරිද? You will have to face the music. Okay? I will catch you at night. මම රැට ඔයාව අල්ලගන්නවා. You will have to face the music. හරි. කියනවා. ඔයාට ප්‍රශ්නෙට මුහුණ දෙන්න වෙනවා. ඒ නිසා රියැලිටි එකට මුහුණ දෙනවට කියන්නේ face the music. නැත්නම් මේ සින්දු අහනවා නෙමෙයි. එහෙනම් බලන්න. මෙයා කියනවා I came to a conclusion to face the music. මම ඇවිල්ලා ප්‍රශ්නෙට මුහුණ දෙන්න පටන් ගන්න හදන්නේ. තීරණයකට ආවා ප්‍රශ්නෙට මුහුණ දෙන්න. නොබියව මදුම් බණ්ඩාර වගේ ඉස්සරහට යන්න ප්‍රශ්නෙට මුහුණ දෙන හැටි මම පෙන්නන්නම් කියලා ඉවරලා එයා ආවා. හරි. දෙන්නේ කැලිලා මොකක් හරි වෙලා. අපරාධ. I have no clear picture on the incidents. හරි. අපි දැන් යනවා. මෙයා දැන් මුහුණ දෙන්න හිතුවා. නේද? I looked around. දැන් past tense එකෙන් තමයි මේක ලියන්නේ. I looked around. And I looked around. මම වටපිට බැලුවා. හරි. Look around කියන්නේ phrasal verb එකක්. ඒකේ තේරුම තමයි ඔයා මොනවා හරි දෙයකදී වටේ පිටේ බලනවා කියන එක. හරිද? ඔයාලගේ දැන් එක්සෑම් එක ඉන්න නිසා 19ට මතක පිට ඔක් කීපිනේ. එතකොට මම ටිකක් කියලා දෙන්න ඕනේ වැඩිපුර ප්‍රමාණයක්. එකකින් මම කරනවා පුළුවන් විදිහට ඉන්න පුළුවන් අය ඉන්න හරි. දැන් මම වෙන වෙලාවක වෙන් කරන එක චුට්ටි වෙලාවක ළමයි නෑ ඇත්තටම. ඒක නිසා තමයි රෑ දැන් ඊයේ 12 විතර ලඟ වෙනකම් කරා 11 වසරේ. ඒක නෝ ලෙවල් ටීම් එකේ. ඒකේ පේපර් ඉවර කරගන්න බැරි වුණා. පැය 3කට ලඟ වෙන විතර. එක දෙයකට. ඔයාලගේ කොහොම හරි මේ වෙලාවේ කරන් යනවා හරි. අදට වගේ ඉන්න බලන්න වෙන ක්ලාස් එකක් තිබ්බොත් පුළුවන් නම් විතරක් try කරන්න. Because I looked around. මම වටපිට බැලුවා සහ ඔයාලට දැනගන්න විශේෂ දේවල් තියෙනවා නම් chat එකෙන් දාලා තියන්න මට හරිද? ඒක මම උගන්වනකොට මම අහන්න මම අඳුර කෙනෙක් නෙමෙයිනේ. හරි. ඒ වගේ මම කියන දේ අහන් ඉන්න එපා ක්ලාස් එකේ. අර එහෙම බයක් එන්නත් ඕනේ ගරු කරන්න ඕනෙත් නෑ. අහලා දාන්න මට අපිට මේක කියලා දෙන්න පුළුවන්ද? මේක මට බෑ. හරි. ඒ freedom you have that freedom so you can ask me. I'm not traditional. You can ask anything. හරි. Related to your subject. I looked around and found my phone, my mobile phone. මගේ ජංගම දුරකථනය හොයාගත්තා. දැන් බලන්න ලස්සන. I looked around and found my mobile phone. බලන්න past tense එකෙන් තියෙන්නේ found කියන්නේ හොයාගත්තා. මගේ ජංගම දුරකථනය හොයාගත්තා. I looked around and found my phone. නේද? මගේ ෆෝන් එක හොයාගත්තා. තව මොකක් හරි දුකට වුණාපත් කරන්න පුළුවන් නේද? I wanted to call. I wanted to make a call. අන්න මම ලස්සන වචනයක් දාලා කියලා දෙනවා make a call. call එකක් ගන්නවට කියන්නේ එහෙමයි. call කියලා කෙලින් කියන්නත් පුළුවන්. I wanted to make a call. හරි take නෙමෙයි make. I wanted to make a call. මම කොහොම make කියන වචනේ call කියන වචනයකට යනවා. ඒවට තමයි collocations කියන්නේ. හොඳට ස්ටඩි කරලා තේරෙයි. I wanted to make a call. හරි. make කියන වචනේත් එක්ක ඉංග්‍රීසි වල යෙදෙන ඒවා ටිකක් තියෙනවා. මම මොකක්ද කියන්නේ? වැරද්දක් කරනවා. හරි. I make a mistake. make a mistake. හරිද? වැරද්දක් කරනවා do a mistake නෙමෙයි. වරද්දන්න එපා ඉංග්‍රීසි වල. හරිද? I make a mistake. Don't make any mistake. Make mistakes කියන ඒවා එකට යනවා. හරි. collocate වෙනවා. නිකන් ඔළුවට දාගන්න ඒ වචනේම. collocate. හරි. make mistakes. හරි.
I made a mistake. කියන්නේ මම වැරද්දක් කළා. වැරද්දක් වුණා කියන එක. Made a mistake. I did not make a mistake. Make mistake. හරි. ඒ වගේ තමයි මේ කියන්නේ make a call. හරි. Make clear කියන්නේ මොකක්ද? I can make it clear. මෙතන දානවා it. I can මෙතන දානවා. Can anyone tell me the meaning? මට ඒක පැහැදිලි අහුන් කරන්න. කරලා දානවා. නෑ පුතේ පැහැදිලි කරනවා කියන එක. I can good answer good try right very good. but අපිට මෙතන දෙන්න වෙන්නේ make it clear. සින්දු එකක් තියෙනවා මේක මම සින්දු කියන්නේ නැහැ. right I can make it clear. මට ඒක පැහැදිලි කරන්න පුළුවන්. I can explain it. I can clarify it. I can make it clear. Always try to collect new vocabulary into your mind. Then your mind will be filled with new words and sentences, new phrases, new clauses like idioms, proverbs, sayings, everything. You will be very rich, not with money lamai. සල්ලි වලින් නෙමෙයි පොහොසත් වෙන්න ඕනේ. ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට ආ words වලින් පොහොසත් වෙන්න ඕනේ. Then your whenever a thought එකක් ඔළුවට එනකොටම නේද? මම කිව්වේ ඉංග්‍රීසි වලින් whenever කියන්නේ විතම a thought එකක් කියන්නේ සිතුවිල්ලක්. Whenever a thought comes සිතුවිල්ලක් එනකොටම whenever a thought comes into your mind හරි you will know ඔයා දැනගනීවි how to tell it in English. Okay, got it? Whenever a thought comes into your mind you will know how to tell it in English if you know vocabulary or වචන දන්නවනම්. And remember you don't need to take time to think and understand and to identify how to tell this in English. I don't know this one. If හිතන්න වෙලාව ගත්තොත් you will be blocked when talking to someone. Right? මම කඩ කතා කරනවට තේරෙන්නේ නැහැ. You will be blocked. ඔයා block වේවි when talking කතා කරනකොට to someone in English. Right? English skill will disappear if you don't study. If you stop studying for one day, your English vocabulary or your English proficiency, English knowledge, English level or whatever, it will be reduced. It will go down. Under any circumstance, under any situation, maybe under any situation, never stop English. You cannot catch a past day. පහුවෙච්ච දවසක ඉංග්‍රීසි ටික අල්ලන්න කොහොම කරත් බැරි වෙනවා. So, Asinin, don't do stop that. Okay, you were doing the first time I saw that you did not do a creation to the good, right? You were doing every day. Although I had no time to say thank you sometimes, I wish you. I got happy when I see something that one of you create. Group එකට ලස්සන මොනවාරි හදලා දාන ඒ ස්කිල් එක දැකලා මම ඔය යන ගමන්ද මගදීද පාරේදීද හරිද වැඩ කරද්දීද ක්ලාස් එකකදීද whenever I saw them I got happy. Right? Whenever කියන වචනේ කියන්නේ මසත් එක කිව්වේ ඒ blessing එක words වලින් type කරලා alright you are good කියලා කිව්වේ නැති වුණාට සමහර ලාවට my feelings will feel all of you. හරි. වැදගත්ම දේ තමයි cutting කියන දේවල් වලට වඩා අපි කරන ක්‍රියා සහ අපි අනිත් අයට දැනෙන්න සලස්වන ස්වරූපය. හරි. අනිත් මිනිස්සුන්ට කොහොමද අපි දැනෙන්න ඕනේ? ඒක අන්න ඒ දෙයි වැදගත්. cutting කොච්චර කියනත් දන්නේ හොඳයි මම නේද කියනට වඩා ඒක තමයි වැදගත්. දැනෙන්න ජීවත් වෙන්න ඕනේ. Whenever a thought comes into your mind කියන එක මම කිව්වා. බලමු අපි කතාවට යමු. ඉංග්‍රීසි ගැන තමයි කියන්නේ මේ හරියට. නිසා අතාරින්න එපා මොන තත්ත්වයකද කියලා. I looked around, found my phone. I wanted to make a call to my dad. Father. අනේ. I dialed. Oh yes, dialed. D-I-A-L-L-E-D. Yes, I remember this one is correct. Right. I dialed his number. හරි. dial කරා කියන්නේ මොකද්ද? dial කරා. ඒ කියන්නේ call එක යවුවා නේද? I dialed his number. phone එක. I wanted to make a call to my father. වචන ගන්න බලන්න සෙට් එකක් කියලා ගන්නට. I tried so hard. කියලා සින්දුවක තියෙනවා. right? ඔන්න අහලා බලන්න. I tried so hard. මම ගොඩක් උත්සාහ කරා. I tried so hard. හරි. But his mobile was out of
His mobile was out of signal. නේද? ඔහුගේ දුරකථනයේ සිග්නල් තිබුණේ නැහැ. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? His mobile was out of signal, out of signal, out of signal, out of signal, out of reach. හරි? Out of reach කියන්නේ මොකද්ද? ළඟා වෙන්න බැරි තරම් ඈතක. I go somewhere out of reach to anyone one day. දවසක මං යනවා ඈතකට කාටවත් ලං වෙන්න බැරි තරම් දුරකට. One day I will go somewhere. හරි. Out of reach to anyone. Out of reach කියන්නේ ළඟා වෙන්න බෑ කියන එක අපිට සමීප වෙන්න බෑ කියන එක. It is too far. It is out of reach. Out of reach. I tried so hard but his mobile was out of signal. Out of signal. හරි. I thought මං හිතුවා හරි THOUGHT I thought හරි හරි I thought මම කල්පනා කරා I thought that my time was running out. ඒ මොකද run out වෙනවා කියන්නේ. ළමයි මේ වචන උගන්වන්න ඕනේ හින්දාමයි මේවා කියලා දෙන්නේ. Running out of time. I thought that my time was running out. Can anyone tell me the meaning? Running out. ඉවර වෙනවා. හරිද? Your time is මෙහෙම ලියනවා. මම කියනවා අපේ කෑම ඉවර වෙමින් පවතිනවා. Our වෙන sentence එකක් හරි. Our food. We are හරි run out කියන එකේ. Running out of food. අපේ කෑම ඉවර වෙගෙන යනවා. We are running out of food. Please go to the shop and buy new food. අපේ ගෙදර මේ ආහාර ඉවර වෙමින් පවතිනවා මේ දවස්වල. කඩේට ගිහින් කෑම ටිකක් ගේන්න. හිතන්න you are in a boat or in a ship. ඔයාට ඕනි වෙනවා කියන්න. අපි මොහොතේ ඉන්නේ මේ දවස්වල. We are in the sea. මොහොතේ ගිහිල්ලා නේද? We are in a boat. We are running out of food. අපි ජීවත් වෙන්නේ run out වෙලා food. Run out හරිද? Run out වෙනවා කියන එකේ දුවලා out වෙනව නෙමෙයි. ඉවර වෙනවටත් කියන්නේ. When you sleep, ඔයා නිදා ගන්නකොට you are wasting your time sometimes. නිදා ගන්නකොට කාලය නැස්ති කරනවා. Right? You are running out of your time. Yes. අපිට කියන්න බැරි sir our food are running out කියලා. පුළුවන්. Yes. Our food are running out. Okay, no problem. We are running out. අපිට අහිමි වෙනවා, right? Scarcity කියන්නේ මොකද්ද? Can anyone tell me the meaning? Scarcity. ඉංගය very good. පුතා වගේ ඉස්කෝලේ කියන්නේ නම කියන්නේ මට තෝරගන්න බැරුණා අඳුර ගන්න බැහැ. Right, thank you. Scarcity. always මතක තියාගන්න try කරන උත්තර දෙන්න ළමයිව always, right? Scarcity කියන්නේ හිඟය නේද? Scarcity. Right? We are running out of time. You are running out of your time that you have to live. ජීවත් වෙන්න තියෙන කාලය නැති කරගන්න ඔයා. You are running out of your time that you have to live. Running that time. I thought that මම හිතුවා බව. මොකක් බවද? My time was running out. මගේ වෙලාව නැති වෙමින් යන බව. හරි ඉවර වෙන බව. My time was running out. That I have to live. මට ජීවත් වෙන්න තියෙන කාලය මගෙන් අහිමි වෙමින් යන බවක් මට දැනුණා. දැන් මෙයා ෆැන්ටසි ලෝකෙක ඉන්නේ හරිද? ටීවී එක බල බල ඉඳලා. That knocking sound. BROUGHT. නේද? මේ accompany. එහෙම නැත්නම් yes. Accompanied. Can anyone tell me the meaning? Accompanied. That knocking sound. KNO, right? I have to type like in හදාගන්න. KNOCKING. Knocking sound. තට්ටු කරන හඬ. හරි? That knocking sound. තට්ටු කරපු ශබ්දය accompanied කියන්නේ අරගෙන ගියා. me කියන්නේ මාව. හරිද? That
accompany කියන්නේ අර කැටුව යනවා කියන එක. තව කෙනෙක්ව අල්ලගෙන අතින්. එහෙම නැත්නම් අතින් බැරි නම් කොහෙන් හරි කොණ්ඩෙන් හරි අල්ලගෙන කොහේ හරි යනවා. හරි. පොඩි බැලන් නැට්ටෙන් හරි අදගෙන යනවා. That knocking sound accompanied me to a world, to a fantasy world. හරි මේක මනෝ විකාරයක් වගේ නේ ලියන්නේ අපි fantasy world. හරි. I realized ඔයාට ඉස්සර දෙනකොට S දාන්නත් පුළුවන් ඕනනම් I realized මම යථාර්ථය තේරුම් ගත්තා. එහෙම නැත්නම් තත්ත්ව ස්වરૂපය අවබෝධ කරගත්තා. realized මම අවබෝධ කරගත්තා. මම තේරුම් ගත්තා. I realized, right? I realized මම තේරුම් ගත්තා. I realized that my behavior හරිද මේ BI HAVIOUR කියන වචනය බ්‍රිතාන්‍ය භාෂාවේ ඉංග්‍රීසි වල යෙදෙන හැටි. U අකුර නොදා සමහර OR කියන එක යූස් කරන ඇමරිකන් කට්ටිය සමහරලාට behavior හරි neighbor කියනකොට behavior කියනකොට තව තියෙන වචන ගොඩක් මට දැන් මතක් වෙන්නේ නැහැ. ඇමරිකන්ස්ලා වෙනස් විදිහට යූස් කරන්නේ. I realized that my behavior was හරිද abnormal. My behavior was abnormal. Abnormal කියන්නේ මොකක්ද? අසාලිවීමද? සාමාන්‍යයි. මම තේරුම් ගත්තා මගේ හැසිරීම ඒ වෙලාවේ කරපු මගේ හැසිරීම abnormal කියලා. ඔයා දන්න උදාහරණයක් විදිහට in the parliament, ministers, member of parliaments, right? I mean MPs, as a whole, politicians behave abnormally. Whenever someone is in parliament, they should behave like gentlemen or ladies, if they are ladies, okay? But they behave abnormally in parliament. They speak in a disgusting manner. Their behavior is abnormal. Sometimes whenever something happens to our life, we behave abnormally. අසාමාන්‍ය විදිහට අපි දුක් වෙනවා, සතුටු වෙනවා, whatever. Abnormal කියන්නේ අසාමාන්‍යයි, normal වලට ඇබ් දාලා තියෙන්නේ. හරි. extraordinary කියන්නේ ඒ වගේ එකක්. මගේ ඇසිරීම අසාමාන්‍යයි කියලා මම තේරුම් ගත්තා. then කියන්නේ ඉන්න අනතුරුව then කමාවක් දානවා. then whatever happens, I made my mind. මම මගේ හිත හදාගත්තා to නේද? මම හිත then I made my mind. මම මගේ හිත හදාගත්තා මොකක් කරන්නද? To go and open the door. To go යන්න and open the door. දොර අරින්න. ගිහිල්ලා දොර අරින්න මං හිත හදාගත්තා. පැහැදිලිද? හරි. ගිහිල්ලා දොර අරින්න දැන් මම හිත හදාගත්තා කියලා මේ කියන්නේ. හරි. all the things, all the incidents, all the things, හැමදේම, all the things කියන්නේ හැමදේම, all the things had just taken only, හරි, all the things had just taken only approximately කියලා යන ලස්සන වචනයක්. හරි, approximately මට අලුත් දේවල් දෙන්න ඕන නිසා මේවා සෙට් කරන්න හිතලා දාන්නේ. all the things had just taken approximately මොකද්ද? approximately කාටද කියන්න පුළුවන්? දල වශයෙන්. හරිද? දල වශයෙන් නම් මෙන්න මෙච්චරක් විතර වෙලාව ගිහින් තිබ්බා. all the things had just taken approximately කියන්නේ දල වශයෙන්. හරිද? ඒ වචනේ ගොඩක් තැන්වලදී යූස් කරන්න ඕන වෙනවා. දල වශයෙන්, ආසන්න වශයෙන්. හරි. මේ ඉඩම ආසන්න වශයෙන් ලක්ෂ 30ක් වටේ. අපි කියනවා එහෙමනේ. මේ ලෙසන් එක approximately ඔයාට මේක පොඩක් වැදගත්. දල වශයෙන් මේක වැදගත්. approximately ඔයාට පුළුවන් දල වශයෙන් ඔයාට ලකුණු 90ක් ගන්න පුළුවන්. approximately you will get 90 marks for your exam. approximately කඩලා කියන්නේ. දැන් මම මේක ප්‍රොනවුන්ස් කරනවා කාට හරි. අපි අල්ලගමු. මිහින්. just turn on your microphone and repeat approximately 5 times. පස් පාරක් මේක කියන්න.
හරි. approximately very good. රශ්මි කියන්න බලන්න මේක පස් පාරක්. මට සැකයි කියලා හිතනවා මම අල්ල ගන්නවා පටලවා ගනී කියලා හිතනවා. හරි. කියන්න බලන්න. හයියෙන් කියන්න. approximately very good. ඊළඟට කියන්න බලන්න හර්ෂිකාත් කියන්න බලන්න මේක. approximately පහක්. approximately right. මේ බයිසිකල් එකේ උලං ගන්නවා නේද? approxi කියලා මේක කියන කමන්න නැහැ. බැරි ගායෙන් තමයි ඉගෙන ගන්න ඕනේ නේද? වෙන්නේම chances come just grab it. කවුරුරි ස්වේච්ඡාවෙන් කියනවා නම් ඉන්දුවරි කියන්න ඕන මුළු ගාල්ලටම හෙන්න. කියන්න බලන්න ඉන්දුවරි හයියෙන්. approximately right. අපේ MDA ගුණවර්ධන කියලා මම හිතන්නේ ඉන්නේ අපේ ගුණවර්ධන සර්ගේ පුතාද? right. කියන්න බලන්න. හරි මම ඇහුවේ වාගෙන් අපේ ගුණවර්ධන සර්ගේ පුතාද කියලා. හරිනේ නේ? තාත්තා මට උගන්න තියෙන ඉස්කෝලේදී පොඩි කාලේ. හරි? ඒ ගෞරවය හැමදාම තියෙන මම එහෙම ළමයි දැක්කම මතක් වෙනවා මට ඒක. නමින් අගින් අඳුරගත්තා. sir ඔව් කියන්න. මගෙන්ද wow good boy ඔය ඉන්නේ කෞශල්‍ය කොච්චර හොඳයිද නේද? අනේ sorry දැක්කේ නෑ කියන්න. කියන්න. approximately yes අයියා ගොඩාක් homework කරලා දාලා තිබ්බයි මම දැක්කා. good boy යක්. එලවල් ටීම් එකේ කෙනා. approximately දල වශයෙන් right අම්මා කඩේ යන්න හදනකොට කියන්න මේ ඊට පස්සේ අම්මා when you go to the shop bring some money approximately take 1000 note with you 1000 note එකක් ගෙනියන්න දල වශයෙන් approximately it will cost ලස්සන එකක් approximately it will cost වෙනවා කියන්නේ මිල වෙනවා approximately it will cost 20000 20000ක් හරිද ගවුමක් ගන්න යනවා කඩේ ගිහලා බලලා ගවුම බලලා කියනවා නේද මේකේ මල් තියෙනවා සමනැල්ලු ඉන්නවා හරිද මේකේ බෝල තියෙනවා ඒ නිසා අම්මා approximately this frock will cost 50 rupees 100 rupees මේ ගවුම රුපියල් 100ක් වෙයි දල වශයෙන් හරිද approximately කියලා t-shirt එකක් ගන්න uncle approximately this will cost කියන්න 1500 ඔව් කියන්න පුළුවන් approximately කියන දල වශයෙන් කියන එක යන් එනවා all the things just had taken approximately කීයක් විතර ගත්තද approximately 5 minutes හරි විනාඩි 5ක් විතරයි වගේ දල වශයෙන් ගත්තේ මේ ඔක්කොම සිදුවීම් ටිකට all the things හරි had just taken approximately 5 minutes to happen සිද්ධ වෙන්න විනාඩි 5ක් විතර වගේ ගත්තේ දල වශයෙන් මේ ඔක්කොම දේවල් සිද්ධ වෙන්න දල වශයෙන් විනාඩි 5ක් විතර තමයි ගත්තේ තේරුණාද ලියන්න බොහොම සන්තෝෂයි ලියා ගන්න හරි මම ස්ටෝරි හදන්න ළමයි දැන් හදන්නේ මේ ස්ටෝරි හදන්නේ දැන් අතර මම රැට මේක රෙඩි වෙලා හදලා නෙමෙයි මේ දෙන්නේ ඔයා තුල හදා ගන්න මේ ස්කිල් එක ඔයා ගහක් උඩ හිටියත් කුඹුරක් කොට අමුඩයක් ගහගෙන හිටියත් හරි ඔයා ටයි එකක් දාගෙන හිටියත් ඔයා BMW එකක් පැද්දත් ඔයා ෆුට් බයික් එක පැද්දත් හරි කොයි පුවක් ගහක් උඩ හිටියත් අඹ ගෙඩියක් අඹ ගහක හිටියත් ඉංග්‍රීසි නොලෙජ් එක තියෙනවා ඔයාගේ ඇතුලේ පොත්වල නෙමෙයි අන්න එතකොට ඔයාලට වටිනාකමක් එනවා හරි එහෙනම් ඔයාගේ නොලෙජ් එක තියෙනවා නම් the place that you live doesn't matter right the brain matters the only thing that you should do is to gain knowledge then you can earn then you can live then you can win and then you can be happy just remember it right you are a valuable person in the society right only if you learn and be someone who the world respects you කළු වෙන්න පුළුවන් හරිද කට්ටිය කළු කියලා එකක් නැහැ ඔයාගේ ස්කින් කලර් එක ඩාර්ක් වෙන්න පුළුවන් ෆෙයා වෙන්න පුළුවන් ඔයා ෂෝට් වෙන්න පුළුවන් ටෝල් වෙන්න පුළුවන් ඔයාගේ කොණ්ඩේ දිග වෙන්න පුළුවන් කොට වෙන්න පුළුවන් කර්ලි වෙන්න පුළුවන් ස්ට්‍රේට් වෙන්න පුළුවන් whatever happens if you are an educated person the world will bow down to you ලෝකෙ ඔබට ගරු කරා හරි සල්ලි වලින් මිනිසුන් ගරු කවුරුයි ගන්න බෑ
Only the education can take that place. Do you understand it? If someone understands that, he or she will win the life. හරි. කතන්දරේ එච්චර. ඉගෙන ගත්ත කියලා හැබැයි පොතේ තියෙන කරුණු වලදී පාඩම් කරගත්තට ලංකාවේ දිගම ගුණ කුමක්ද කියලා අහුවම උත්තර දෙන්න පුළුවන් වීම නෙමෙයි අධ්‍යාපනය කියන්නේ. හරි. ඒව ඉන්ෆර්මේෂන්. තොරතුරු දැනගත්තට වැඩක් නැහැ. දැනුම කියන්නේ. Read newspapers, right, just watch movies, listen to songs. හරි. 2 2 4 කියලා හදන්න දැනගත්තට ඒක දැනුම නෙමෙයි. ඒව ඉල්ල පොඩි skills එකක්. හරි. swimming පුරුදු වෙන්න, පීනන්න පුරුදු වෙන්න, ගඟට වැටුනොත් පීනන්න පණ බේර ගන්න පුළුවන් වෙන්න. හරි. අද ගිහින් ගඟේ වඩින්න එපා මං කිව්වා කියලා. ඒ වගේ වැඩ කරන කට්ටිය. හරි. ඒතුව පීනන්න පුරුදු වෙන්න අම්මා ගෙදර නැහැ. ගිහින් ගඟේ පැන්න ළමයා ගහගෙන ගියා. නේද? ක්ලාස් එකේ රෙකෝඩින් එක බැලුවා. ඒට ඇවිල්ලා පොලිසිය මාව අල්ලන්නේ. හරි. හරි ළමයා ගඟට පන්නලා ගියා. එහෙම වැඩ කරන්නේ නෑ. හරි. ඕනේ නැහැ. මොකුත් කරන්නේ කොහොම මේ. කන්නේ ද. All the things just had taken approximately 5 minutes to happen. වෙන්න විනාඩි 5ක් වගේ ගියේ හැම දෙයකම. After coming. ඒ කියන්නේ මොකද්ද? After coming කියන්නේ ආවට පස්සේ. After coming to the නේ? After coming to the reality. යථාර්ථයට ආවට පස්සේ. යථාර්ථයට ආවට පස්සේ. සුරංගනා වචන නෙමෙයි දාන්නේ. ටිකක් හොඳ වචන හරිද? After coming to the reality. යථාර්ථයට ආවට පස්සේ I could hear මට ඇහුණා හරිද I could hear a strange voice මට අමුතු කටහඬක් ඇහෙන්න ගත්තා I could hear a strange voice අමුතු කටහඬක් කියලා ඉංග්‍රීසි වලින් ලියන්නේ මේ ෆ්‍රේස් එක මේ විදිහටම ලියා ගන්න a strange voice අමුතු කටහඬක් මට ඇහුණා අමුතු කටහඬක් Ari, it was eka tikak. It was little bit familiar to me. Harida. It was little bit familiar to me. Kadada kiyanna pulan theruma. Eka mata Oh. ඒක මට ටිකක් පුරුදු. අන්න හරි. ඒක මට ටිකක් හුරුයි. It was a little bit familiar to me. ඒක මට ටිකක් හුරු එකක් වුණා. නේද? ඒ ඇහිච්ච සද්දේ මට චුට්ටක් හුරුයි. It was a little bit familiar to me. කොහොමද කියන්නේ? මට ඒක හුරුයි. මම ඒකට හුරුයි. I am used to it. හරි. I'm used to it. මට ඒක පුරුදුයි. I am used to it. මට ඒක පුරුදුයි. Used to it. පාවිච්චි කරා නෙමෙයි. I am කියන එකත් එක්ක used දාලා to දාලා it. I am used to happiness. මම සතුටට පුරුදුයි. I am used to sadness. I am used to problems. I am used to victories. මම ජයග්‍රහණ වලට පුරුදුයි. හරිද? Victories are used to me. ජයග්‍රහණ මට පුරුදුයි. හරි. Failures are not used to me. පරාජය වීම මට පුරුදු නෑ. හරි? I have never failed. I am used to do anything. මට ඕන දෙයක් කරන්න පුරුදුයි. එහෙම කියන්නේ ඉනිමගේ නගින්නත් පුළුවන්, ගඟේ පීනන්නත් පුළුවන්, ඉංග්‍රීසි කතා කරන්නත් පුළුවන්, කුඹුරු කොටන්නත් පුළුවන්. හරිද? ඩ්‍රයිව් කරන්නත් පුළුවන් කියලා එහෙම හැමදේම පුරුදු වෙනවා. කියන්නේ It was little bit familiar to me. නේද? ඕනනම් මේක ලියා ගන්න මම දාන්නේ මේක. Idiot. Open the door. What the ned? What are you doing? Oh. යට ටික පේන්නේ හරි දෙනවා බයෙන් එක බුදු අම්මේ පෙන්නවා. එහෙම පේන්නේ නැත්තම් දැන් පේනේවි. පේන්නේ නැත්තම් බලන්න. මට ස්කූල් ටීචර් කියන්නේ එහෙම පොඩි කාලේ. මම පේන්නේ නැහැ බෝඩ් එක මිස් කියේ මට පේන්නේ නැත්තම් බලපන් බූරුවා කියලා. හරි. දැන් පේනවනේ. හරි. යමක් පේන්නේ නැත්තම්. දැන් මේ પરම්පරාව ඉවරයි හරි ආදරණීයයි ගුරුවරයෝ වුණාට. මට මැත්ස් ටීචර් කියන්නේ මැත්ස් ගණිතේ මට ගොඩක් අමාරුයි මට බැරි විෂය ගණන්. බැරි වුණාට B එකක් තියෙනවා හැබැයි ගණන් කියන්නේ ආසම නැති විෂය මගේ ජීවිතේ තියෙන. සමහර ළමයින් තේරුනේ නේ මැත්ස්. විභාග ලියන්න නැතුව ඉන්න හැදුවේ මැත්ස් වලට තියෙන බය ආස නැතිකමට කොහොම හරි මැත්ස් ටීචර් ගන්නනකොට
බෝඩ් එක වැහෙනවා ටීචර්ගේ සාරියට කොහොම හරි ලියාගෙන යනවා පේන්නේ නැති වෙන්න ටීචර් බෝඩ් එක පේන්නේ නැහැ කිව්වම පේන්නේ නැත්නම් බලපන් බූරුවා කියලාම බලිනවා ඒක එහෙම තමයි සැරයි ටීචර්ස්ලාට මිස්ලා it was a little bit familiar to me නේද එහෙම නැත්නම් අනිවාර්යෙන් ටීචර් ආපුවම පන්තියට දෙන්නෙක් විතර ඩන් ඩන් ගාලා ගහනවා හරිද ගහලා පටන් ගන්න දෙ good morning කියලාගෙන ටීචර් ආව ගමන් ගැව්වා ගහනවා කාට හරි මොනවා හරි හේතුව මත හොඳ සවුන්ඩ් එක එන්න ගහනවා ක්ලාස් එකේ දෙන්නෙක් තුන්දෙනෙක්ට හරි ඊට පස්සේ මුළු ක්ලාස් එකම සයිලන්ට් හරි පේන්නේ නැත්නම් බලන්න තේරෙන්නේ නැහැ කිව්වනම් මොකද කියන්නේ තේරෙන්නේ නැත්නම් තේරුම් ගනින් කියලා කියනවා නේ කියන්නේ ගනින් කියලා මම කියනවා නිසා ප්‍රශ්න අහන්නේ අපි එනවට කැමති නෑ පන්තිර එනවට ආස නැහැ හරි මිස් එනවට ආස නැහැ මිස්ට ගිහිල්ලා උදේම මිස්ගේ හෑන්ඩ් බෑග් එකේ එහෙම අරන් එන ළමයාට මිස් ගියාට පස්සේ දානවා ඇයි එහෙම එන්නේ මොකද මෙහෙම කියලා නේද එයාට අල්ලන්න ගහනවා idiot open the door what are you doing ඔයා මොනවද කරන්නේ මොඩේ දොර අරිනවා ඔන්න සබ්දයක් එනවා දැන් කතාව ලස්සනයි නේ නේද it's me මම it's me කියන්නේ ඒ මම it's me and mother මේ මායම්මයි දැන් මේක ඇවිල්ලා words දාලා තින්නවා මේක මේ කෙනෙක් කියන දෙයක් ඒ විදිහටම පුරලා දාලා it's me and mother හරිද මායම්මයි මේ ඉන්නේ එළියේ නේද what the hell are you doing inside the room just open the door හරි නෝ ඉදොර මම යම්ම එළියේ නේද තාත්තා ඕනම් බනින්න පුළුවන් මම බනින්න වෙලාව ගන්න වචන ටික අහස් තියෙනවානේ idiot open the door what are you doing it's me and mother neda you take so long to open the door why are you taking you are taking a long time to open the door maybe you are doing something wrong මොනාර හොර වැඩක් කර ඉන්නේ කියලා අම්මත් බලනවා why are you taking a long time to open the door අයියනේ දොර අරින්න නැත්තේ නේද I realized that they were my parents මම තේරුම් ගත්තා එළියේ තට්ටුව දාලා දින්නේ අම්මයි තාත්තයි කතාව ওই විදිහට යනවා වගේ කතාව යන අතරේදී මගේ කතාවේ කෙටි පණිවිඩයක් මගේ කතාවේ කෙටි පටුමක් ඇද හරිද මේමයි open the door උඩින් ලියනවා අවසාන කෑල්ල that day at that moment ඒ වෙලාවේදී at that moment ඒ වෙලාවේදී at that moment මම ලියනවා උඩින් එක පේන්නේ නැති වෙයි දැන් පේනේවි ඔබට sir I can't see the last sentence now I think now you can yes sir yes sir at that moment I realized I got to know අලුත් වචනයක් හරිද got to know කියන එකේ තේරුම තමයි මම දැනගත්තා හරි මේව මේ විදිහට මතක තියාගන්න get to know කියලා කියන්නේ දැනගන්නවා කියන එක got to know කියන්නේ දැනගත්තා කියන එක get to know හරිද get to know ඒ කියන්නේ ඇත්තටම මේකයි මේක තේරුම් ගන්න කියන දේ සිතුවිල්ලක් ඔළුවට ඇවිල්ලා ඒක හිමීටම ඔළුව ඇතුලේ වැඩ කරලා හරි ඒකෙන් අපි යම් දෙයක් අවබෝධ කරගන්නවා දැන් හිතන්න උණු වතුර බෝතලයකට අත දැම්මොත් උණු වතුර කෝප් එකකට අත දැම්මොත් අත පිච්චෙනවා හරි ඒ කියන්නේ ඒක දැනුමක් ලෙස මොලේට එකතු වෙනවා මේ දැනගන්නවා කියන්නේ අඳුර ගන්නවා කියන එක නෙමෙයි මිනිහෙක්ගේ නම දැනගන්නවා කියන එක නෙමෙයි මේ කතාව මම කියන්නේ මේ get to know කියන එක කියන අදහස තේරුම් ගන්න හරි නිවැරදිව පාවිච්චි කරන්න ඔයා one day suddenly you put your hand into a glass of water right you put your hand without awareness without knowing you put your hand අත දානවා උණු වතුර කෝප් එකට අත පිච්චෙනවා ඊට පස්සේ එයා කියනවා ඒක එක්ස්පීරියන්ස් එකක් විදිහට දැනගන්නවා තේරුණාද යම් දෙයක් අත්දැකීමක් විදිහට දැනගත්තා එහෙම නැත්නම් හැමීට සිදුවීම් ජාලයක ප්‍රතිඵලයක් විදිහට බුද්ධියක් විදිහට ඔළුවට ආවා නම් යම් දෙයක් අපි කියනවා I got to know it මම ඒක දැනගත්තා තේරුණා මෙන්න තුමේ පුද්ගලයෙක් දැනගත්තා නෙමෙයි එයාගේ නම දැනගත්තා නිමල්ගේ නම දැනගත්තා නෙමෙයි හරි එහෙම කියනවා ගොඩක් වෙලාවට we got to know each other හරි වැඩිපුර ඒක පාවිච්චි කරන අර වගේ කාරණාවලදී I got to know මම දැනගත්තා at that moment I got to know මම realize කරගත්තා යථාර්ථය පසක් කරගත්තා get to know කියන්නේ දැනගන්නවා හරි singular subject එකක් එක දානවා නම් she gets to know ඇය දැනගන්නවා තේරුණා got to know ඒ වගේ ඕන දෙයක් දාන්න පුළුවන් I got to know that කියන්නේ බව මම දැනගත්තා I got to know that I had කියන්නේ බව මොකක් කරලා තිබ්බ බවද I had panicked I have panicked
පැනික් වෙනවා කියන්නේ මොකක්ද? කුලප්පු. ඔව් කුලප්පු වෙන හරක්. ඒක හරි. බීතියට පත් වෙනවා. ඔව් පැනික් කියලා කියන්නේ බය වෙනවා, තබ්බීලි වෙනවා, පිරම් තත්ත වෙනවා. සිංහල වචන තේරෙනවා නම් දන්නේ මම කියනවා. පැනික් වෙනවා කියන්නේ කලබලයට පත් වෙනවා, right? I had panic. Panic කියන්නේ කලබලයට පත් වෙනවා. I had panicked without a base. right? BASE base බලන්න ලස්සන වචනයක් කියලා දෙනවා. base කියන්නේ පදනම, LESS කියන්නේ පදනමක් නැතුව right හදාගත්ත baselessly. තේරුණාද? At that moment I got to know that I had panicked baselessly. මම පදනම් විරහිතව කලබල වෙලා තිබුණු බව මම තේරුම් ගත්තා ඒ වෙලාවේදී. At that moment I got to know that I had panicked baselessly. උරුදු වෙන්න හදන්න. baselessly පදනම් විරහිතව. හරි? It was the day. ඒක තමයි දවස. මොන දවසද? It was the day that I cannot forget. මට අමතක කරන්න බැරි. That I cannot forget. මට අමතක කරන්න බැරි. ඒක තමයි දවස මට අමතක කළ නොහැකි. තේරුණාද? Everyone has days like that. It was the day that I cannot forget. ඒක තමයි මට අමතක කරන්න බැරි දවස. Something terrible happened in your life and you have days like that. It was the day that I cannot forget. ඒක තමයි මට අමතක කරන්න බැරි දිනේ. Do you understand it? Good. එහෙනම් මේකම ලියන්න පුළුවන් ඔයාට. මගේ මේ කතාව ලියනවා වගේම මේ කොටසම ලියන්න පුළුවන් යම් වෙලාවකදී. නේ? Unforgettable day of my life කියලා આવොත් ලියන්න. ඔයාලට මේ වගේ එකක් ලියන්න පුළුවන්. ලියලා මේ sentence එක දාලා. At that moment I got to know that I had panicked baselessly. It was the day that I cannot forget. English ඉගෙන ගන්නකොට ළමයි පාඩම් කරන්න ඕනේ නැහැ ඇත්තටම දේවල්. මේ sentences රචනා කටපාඩම් කරන්න එපා. ඔළුව ඇතුලේ හැමදාම මම කියන එකම එක advice එක මට English නෙමෙයි දෙන්නේ. ඒක සමස්තයක් විදිහට. හදා ගන්න ඕනි ළමයි. English වල අර ගොඩක් තියෙන මේක කැමති වෙන්න එකක් නැති වෙන්න පුළුවන් ළමෙක් මම මේ කියන දෙයට. හැබැයි ඇත්තම කලන්නාව කියන්නේ කිසිම දෙයක් ඒ කියන්නේ හංගන්නේ නැතුව ඇත්තම දේ කියන්නේ ඉංග්‍රීසි හදා ගන්නවට. කවදාකවත් අර ඔයාට උගන්වන කෙනෙක් හරි කවුරුම හරි කෙනෙක් හරි ඔයාට තනියම හරි ඇක්ටිවිටීස් කර නිකන් අර සිස්ටම් පුරෝපුරු හරි ටීචර් එකට හරි ගොඩක් දාන ඒ ක්‍රමයට ඉංග්‍රීසි ඉගෙන ගන්න එපා. ඒක මහා අපරාධයක්. ඒ කියන්නේ නිකන් ඔය කොහෙන් හරි paper එකක් නෙමෙයි නිකන් ඇක්ටිවිටීස් තියෙනවා නිකන් fill in the blanks with the suitable word කීක ඒව කරලා හරි ගත්තා කියලා ඉංග්‍රීසි පුළුවන් වෙන්නේ නැහැ කවදාවත්. ඔක්කොම දේවල් තියලා පටන් ගන්න. හරි phrases ඉගෙන ගන්න. ඒ grammar tenses ටික ඉගෙන ගන්න. ඒව දාලා අලුතෙන් හදන්න පටන් ගන්න. දේවල් හදන format ඉගෙන ගන්න. තේන හදන ක්‍රම ඉගෙන ගන්න. ඒ ක්‍රම ඉගෙන ගන්න. හිස්තෙන් පුරවන කාලේ වෙන් කරන්න හැකි පස්සේ. එතකොට ඔයාට මොකද වෙන්නේ? ඔයාට පුළුවන්කම හැදෙනවා. හරි. ඉංග්‍රීසි නිර්මාණය කරගන්න. දැන් මම මෙතන ඉඳන් කරන්නේ වැඩි නේද? මේ කතාව මම ලියන්නේ ඇයි? මම මේක කුලියක් බලාගෙනවත් පොතකින් කියවලවත් නෙමෙයි හදලා කියන්නේ. එතකොට මගේ හිතට එන සිතුවිල්ල මට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් නම් ඕනම දෙයක් ඒක නිර්මාණය කරගන්න හැටි එපයි මම මගේ ස්ටුඩන්ට්ලට දෙන්නනේ. මම ඒක පාස් කරන්න ඔයාට මම මෙන්න මෙහෙම ඒක හදාගත්තේ. මට කවුරු මම ඒක ඉස්කෝලෙන් නෙමෙයි හදාගත්තේ. ඇත්ත කියන්නේ කැම්පස් එකේ නෙමෙයි හදාගත්තේ. ඒක මම හදාගත්තේ මගේ self studies වලින්. තනියෙන් ස්ටඩි කරලා. හරි පොත් කියවනකොට දන්නේ sentence ඉරි ගහගා ඒව ලියලා right එහෙම නැත්නම් මේ ස්ටැම්ප් පුරවන පොත් කරා මාස්ටර් ගයිඩ් පේපර් පොත් ලිව්වට ඒක හරියන්නේ නැහැ. ඒක කවදාවත් එහෙම එන්නේ නැහැ. හරි. ආදාකල් ලියන්න වැඩක් නැහැ. එක්සෑම්ස් වලදී අහුවෙන ඕන ප්‍රශ්නයකට අච්චුපතේ කොච්චර කවදාවත් මම අච්චුපතේ පාඩමක් ක්ලාස් එකකට ඉස්කෝලේදී අච්චුපතේ පාඩම් බලන්නේවත් නැහැ සමහරවිට ඇක්ටිවිටි කරලා දෙනවා. හැබැයි මට ඒකක් තියෙනවා. ඒ ලෙවල් වලට ජෙනරල් ඉංග්‍රීසි පොත මම කියවන්නේවත් නැහැ. හැබැයි ඒකත් තියෙනයි පේපර් එකක් ගත්තාම අහලා තියෙන ප්‍රශ්න ටික කියවලා ප්‍රශ්න වලට උත්තර ලියන්න මට තේරෙනවා. අහලා තියෙන්නේ මොකද්ද ලිවිය යුත්තේ මොකද්ද කියලා තේරෙනවා. අන්න ඒ හැකියාව තමයි හදාගන්න ඕනේ. ඉංග්‍රීසි වචනයක්වත් පාඩම් නොකර ඉඳලා විභාගෙට ගිහින් ලියන්න මට ඒකක් ගන්න පුළුවන්. CNCම ගන්න පුළුවන්. ඊට අහලා තියෙන දේ ලියන්න තේරෙනවා. ලියන්න ඕන නම් ප්‍රශ්න තේරෙන්න එපායනේ. අහලා තියෙන ප්‍රශ්නේ තේරෙන්න නම් ඉංග්‍රීසි වචන දැනගන්න එපායනේ. හරි. එහෙනම් අහලා තියෙන දේට උත්තරේ ලියන්න කොහෙවත් උපුටා ලිවින්නේ නැහනේ. හොඳ වැදගත් දෙයක් කියන්න හංගින්න. ඉංග්‍රීසි පේපර් එකේ නෑනේ right what is the longest river in Sri Lanka කියලා අහලා right ඒකෙදි කරුණු චෙක් කරන්නේ නැහැ. සීගිරිය රාජධානිය කරගත් රජුගේ නම මොකද්ද? එහෙම ප්‍රශ්න නැහැ ඉංග්‍රීසි පේපර් එකේ right. ඒකේ තියෙන්නේ මොනවද? ඒසේ එකක් ලියන්න, නෝටිස් එකක් ලියන්න, නෝට් එකක් ලියන්න right. ඒ වගේම අන්ඩර්ලයින් කරන්න, correct word එක තෝරන්න, යා කරන්න, fill in the blanks, නේද? picture description එකක් ලියන්න.
එහෙනම් ඒ ලියන දැක්කහම අපිට උපරිම නිදහස දීලා තියෙනවා ලියන්න. එක්සෑම් එකට යනකොට මතකද? ඒ නිදහස ඇතුලේ මට අවශ්‍ය දේ ලියන්න අවසර දීලා තියෙනවා. හැබැයි grammatically corrected. ව්‍යාකරණානුකූලව ලස්සනට තියෙන්න ඕනේ. එහෙනම් ළමයි ඒ ව්‍යාකරණානුකූලව ලස්සන ලියන හැටි ඉගෙන ගත්තාම ඇති. කෙටිම ක්‍රමය ඒක. ඇක්ටිවිටි ගොඩාක් කර. එහෙම නිකන් මානසික විඩාවටපත් වෙන්න එපා. ඒක හරි අපරාධයක්. ඒවා කරන මිනිසුන්ට එක්ක ඉඳි බෑ. එහෙම කරන ළමයිටත් බෑ. හරි. කවදාත් එහෙම වෙන්නේ නැහැ. මම ඉගෙනගෙන මම ගැන කියන්නේ මාස නෑ මම කියන පුද්ගලයා ගැන කතා කරන්නේ. හරි. එහෙම. මම උදාහරණයක් මට ගන්න පුළුවන් මම ගැන විතරයි මම දන්නේ. ඔයාලට එක්සැම්පල් එකක් ගන්නවා නම් මට එකකින් දැන් යුනිවර්සිටි එකේදී බෙස්ට් ඉංග්‍රීසි ගෲප් එකේ මම හිටියේ. මගෙත් එක්ක පොරිම ස්ටුඩන්ට්ලා කීප දෙනෙක් හිටියා. 105 ගෲප් කියලා අපි එකට ගියා. 105 ගෲප් කියලා පෙර දෙන්නේ. ඒකට ඉංග්‍රීසි ගෲප් එකේදී අපි එකට සෙට් වෙන්නේ හොඳම ඉංග්‍රීසි මීඩියම් කරපු ළමයි එහෙම. ඒකට හේතු වුණා මම ඉංග්‍රීසි ඉස්කෝලේ ඉගෙන ගන්න නෙමෙයි. හරි. ඒ ඕන පේපර් එක ලියන්න පුළුවන්. තමන් හදා ගන්න වචන එක. කරගන්න ඒවා වැඩි හදා ගන්න. හදලා ෆුට්බෝල් ගහනවා වෙන මොනවා හරි ස්පෝර්ට් කරනවා. ඒවා නම් මම කර මේ යාළුවෝ එක්ක බයිසිකල් පාදිනවා. මොනවා හරි පීනනවා. එක එකව කර ඉඳලා අර වැඩ ටික කරගන්නවා කොහොම හරි. ඔයාලට තියෙන්නේ ඒක. අර දැන් අර තියෙනනේ ඉන්ටර්නෙට් එකේ එහෙම යම් පේපර්ස් එහෙම මොනවද? පික්චර්ස් පින්තූර විදිහට ඇක්ටිවිටි පුරවන්න නිවැරදි වර්ඩ් එක දාන්න. පන්ති කියලා අර ඒකේ ගොඩ ගහ ගන්න එපා. හරි අපරාධය. ඔයාලට කාලය නාස්ති කරන්න දෙන්න. තනියෙන් ස්ටඩි කරන්න. හරි. ටෙන්සස් ටික ඉගෙන ගන්න. හරියට ටෙන්සස් 12 ඉගෙන ගන්න. හරිද? relative pronouns and relative clauses ඉගෙන ගන්න. හරියට. තේරුණාද? conjunctions ටික ඉගෙන ගන්න. තේරුණාද කිව්වා පාඩම් ටික? ටෙන්සස් ටිකේ active passive වැඩ ගාලා අල්ල ගන්න. ඔයාලට ඕන නම් ඒ ටෙන්සස් සෙට් එක ගැන සම්පූර්ණ ලෙසන් ටික ඇති. passive active ගැන පැය ගණන් lessons. හරි full explanations. YouTube එකේ ඇති මගේ channel එකේ මම දැන් දාලා තියෙන ළමයිට ඕන කෙනෙක් බලන්න පුළුවන් වෙනම link මේ එකක් විදියට. හරි තේරෙන විදියට කියලා ගමු tenses ඔක්කොම. right continuous perfect tenses ඔක්කොම දේවල් ටික ඇති right. ඒවා හරියට බලලා හරි කියලා හරි කොහෙන් හරි කමන්න හරියට ඉගෙන ගන්න. මුලින් කතා කරන්න ඕනේ නැහැ ඉංග්‍රීසි වලින්. කාලයත් එක්ක පුළුවන්. තේරුණාද? ඊට පස්සේ උදේ මට ඇහෙන්නේ නැහැ මට chat එකෙන් දාන්න. chat එකෙන් දාන්න. හරි පොඩ ක්ලියර් නෑ කියන්නේ. ඊට පස්සේ අනිත් එක තමයි මේ ඔයාලට පුළුවන් මොනවාද ප්ලේලිස්ට් විදිහට හදලා ඇති. paper writing කොහොමද කරන්නේ? රචනා ලියුම් ගොඩාක් ඇති ටික ප්ලේලිස්ට් විදිහටම හදලා. ස්ටෝරි රයිටින් ගොඩක් දේවල් ග්‍රැමර් ලියන්නේ ග්‍රැමර් ලෙසන්ස් ඔක්කොම පැහැදිලි කරන්න හැටි. අමාරුයි කියලා හිතන දේවල් ඔක්කොම ලේසියි. ඉතින් මම ඉගෙන ගත්ත හැටි මට පුළුවන් දේ තමයි මම ටීචින් කරන තාක් කාලය තුල වැඩි කාලයක් කරන්න දේවල් කරන කාලය ඇදලා ළමයිට දීලා යන්න ඕනේ ඒක. ඊට පස්සේ ඔයාලා කරගන්න. හරි. ඊට පස්සේ හොයන්නවත් නැහැ. It is me and mother. Why are you taking a long time to open the door? Right? ඇයි ඔයා දොර අරින්න ඔච්චර වෙලා ගන්නෙ? දැන් අන්තිම සෙන්ටෙන්ස් එක ඉවර කරනවා. උඩ ලියලා මෙන්න මේ විදිහට. At that moment I got to know that I had panicked baselessly. It was the day that I cannot forget. ඒක තමයි මට අමතක කරන්න බැරි දවස. My father and mother it was my father and mother. ඒ මගේ අම්මයි තාත්තයි. It was අතීතයෙන් ලියන්නේ. හරිද? හැමතිස්සෙම සිහි කල්පනාවෙන් ඉන්න. ලේසි නෑ ජීනියස් කෙනෙක් වෙන්න. හීන තිබ්බට වැඩක් නෑ ළමයි. ඉෂ්ට කරගන්න බෑ. ලේසියෙන් හීන කියන ඒවා ඉෂ්ට කරගන්න බෑ. ටාගට්ස් ඉෂ්ට කරගන්න බෑ. මොකක් කරොත්ද? ගැම්ම නැත්නම්. හරි. ගැම්ම තියෙන්නේ ගට් එක. It was my mother and father. It was my mother and father. මගේ අම්මයි තාත්තයි දෙන්න. හරි. It was ඌ නෙමෙයි මේ කියන එක දාන්න නිකන් ඩමි සබ්ජෙක්ට් එකක් විදිහට. It was my mother and father. හරි. ඔයාගේ ටීචර්ගේ දැනුමට වාස ලිමිට් වෙන්න එපා. ඉස්කෝලේ හරි පන්තියේ හරි උගන්න ගුරුවරයාගේ දැනුම් ප්‍රමාණය ඇතුළතනේ ළමයා වැටෙන්නේ. එතනින් එහාට යන්න. ගුරුවරයාගෙන් ප්‍රශ්න අහන්න තැනටපත් වෙන්න. මම ආසම දේ තමයි 11th class වලදී. ටීචර්ගෙන් ප්‍රශ්න අහනවා. සර්ගෙන් ප්‍රශ්න අහනවා. සර්ට කොහොමද අන්නන්නේ? හරි. එහෙම බලන්නේ. තරහට නෙමෙයි දැන්ම අප්ඩේට් කරගන්න. හරිද? It was the day. දැන් ඔයාලට පුළුවන් අහන්න ඉංග්‍රීසි වලින්. ඔයාලා අහන්නේ නැහැ නේ කවදාවත්. සර් කියන මං කියනවා හැමදාම ඉංග්‍රීසි වල මොනවා හරි ප්‍රශ්න අහන්න. ඕනම දෙයක් අහන්න කියලා. But you are not asking me. It was the day that I cannot forget. It was my mother and father who had ned knocked at the door. හරි. මගේ අම්මයි තාත්තයි තමයි දොරට ගහලා තිබ්බේ. right ගුණවර්ධන. yes මම ඔයාලට දෙන්නම්. ඔය මම ඔය වීඩියෝස් දාන්න ළමයි channel එකේ නම මොකක්ද දානවා right. It was my mother and father who had knocked at the door. දොරට ගහලා තිබ්බේ. මම link එක දෙන්නකට බලන්න පුළුවන් හරි. වෙන මැද දාලා මොනවද ඒකට කියන්නේ අර නිසා කියන්නේ paper හරි. paper discussions වෙනම අවුරුදු ගානක් කියලා ඇති හරි. වෙනම ඇති වීඩියෝස් 15ක් විතර ප්‍රශ්න පත්‍ර 15ක් 20ක් විතර ඇති මට මතක විදියට. අලුතෙන් මම ඔක්කොම ළමයිට ඕපන් දාලා දෙන්නේ බලන්න. විභාග ළඟ ඉඳන්. හරි. පාස් පේපර්ස් එකේ කවුරුද වල එක එක වාරවල ඒවා එහෙම විස්තර කරන ඒවා. පැහැදිලි කරන ඒවා.
ඊට පස්සේ grammar lessons වෙනවා ඇති. හරි. grammar lessons එක දේවල් ගැන tenses නෙමෙයි grammar lessons යටතේ ඇති relative clauses relative pronouns හරි එක දේවල් conditional sentences අර අමාරු ඒවා දාලා ඇති. හරි. ටියුෂන් ගුරුවරුන්ටත් බලන්න දාලා තියෙනවා. ඊට පස්සේ මොනවද දැනුම තමයි එළියට දාලා තියන්නේ නේද? ඊට පස්සේ tenses ටික වෙනම ඇති. tenses videos ගණනාවක් ඇති දාලා. පැය දෙකේ ඒවා ලස්සනට හදලා. tense active passive පැය ගානක lessons ඇති හැම tense එකක්ම ගැන. ඊළඟට letter writing ගැන සහ letters and මොනවද? essays. හරිද? ඒ ටික වෙනම playlist එකක් ඇති. playlist එකක් කියන්නේ මොකක්ද? YouTube එකේ ගිහලා channel එකකින් බලන්න ඕන. videos playlist කියලා එකක් තියෙනවා. playlist එක බලන්න. හරි. ඔක්කොම රචනා ලියන හැටි ඇති ටික විභාග වල ඒවට ටාගට් කරලා ලියන හැටි. මේ පැහැදිලි කරගන්න. ඔය වගේ ගොඩක් ඇති. right මට මතක නැහැ spoken english lessons වෙනම දාලා ඇති. cartoon වෙනම දාලා ඇති. හරි. ඕනනම් බලන්න පුළුවන්. knocked at the door. Right. ඒ මගේ අම්මයි තාත්තයි දොරට ගහලා තිබ්බේ. It was my mother and father who had knocked at the door. දොරට ගහලා තිබ්බේ මගේ අම්මයි තාත්තයි දෙන්න. හරි. Finally අන්තිමට I opened. මම ඇරියා දොර. නේද? Opened the door. But I had a feeling. I had මොකද නමුත් මට තිබ්බා I had මොකද තිබ්බේ but I had කරේ හොඳ එකක් මම කල්පනා කරන්නේ but I became නමුත් මම but I became shy කියන්නේ ලැජ්ජා but I became shy too. Tell them what I felt on that day. Forever I am silent. සදා කාලයටම මම සද්ද නැතුව ඉන්නවා. ජීවිතේ මේක. හරි. මේක තාවිත් මේමයි. Finally I opened the door. අන්තිමට මම දොර ඇරියා. But I became shy. නමුත් මම ලැජ්ජාවටපත් වුණා to tell them. ඔවුන්ට කියන්න. What I felt මට දැනුණු දේ. මට දැනිච්ච දේ ඔවුන්ට කියන්න මම ලැජ්ජ වුණා. හරිද? මොකද්ද මම මේ නට පිස්සුව කියලා. ඇඳයට හැංගෙනවා, නේද? පෝල් ගන්න හදනවා, උඩ පාලමාව මැරිච්ච සුගුණ මතක් වෙනවා. හරිද? භූත දෝෂ ගොඩයි. තොවිලියන්නට නැහැ. I opened the door but I became shy to tell them what I felt on that day. This is the story which I wrote for your team and today. You can remember the story and just write this with the paper very clearly and nicely. Underline the difficult and important words. Approximately try to repeat them after the class. And also you can do something more. It is like this. ඔයාලා පුළුවන් මේක කියලා දෙන්න. Just try to read this. Try to tell this. Try to explain this one. මේ ස්ටෝරි එක ජීවිතේ හැමදාටම වැදගත්. ඇයි ඒ? O level exam එකට පවා රච කතාවල් ලියන්න වෙනවා. one day කියලා දාලා I was මේ වගේ එකක්. ඊට පස්සේ ඔයාලා ගෙදර තනියෙන් හිටියා මෙන්න මේක වුණා. මේ වගේ දේවල් ලියන්න පුළුවන්. මේකම ලියන්න ඕනේ නැහැ. ඔයා මං කරන දේම කරන්න ඕනේ නැහැ. හරිද? කාටවත් මං කරන දේ කරන්න බෑ කොහොමද? මං ලියන එකම ලියන්න බෑනේ. ඔයා ලියන එක මට ලියන්න බෑ. ඒක නිසා වැදගත් දේ තමයි ළමයි. තනියෙන් ක්‍රියේට් කරන්න බಟ್ මේ වගේ දේවල් ගන්න. ඒක නිසා ප්‍රැක්ටිස් වෙන්නේ. කියන කලින් හටපාඩම් කරන්න නැතුව ලියන්න බලන්න. I became shy to tell them what I felt on that day. පටස් ගාලා. මේක තමයි ස්ටෝරි එක. හරි ස්ටෝරි රයිටින් එක. මම බලන්න හදන්නේ. දැන් ඔයාලට තියෙනවා unforgettable days in your life නේද? Unforgettable අමතක නොවන days in your life. එතකොට ස්ටෝරි රයිටින් වලදී හරි රයිටින් කොටසක් කියලා දුන්නා. ඒකෙදි වැදගත් වෙන key points ටිකක් මම කියන්න නැවතත් at the same time ලියා ගන්න මෙන්න මේ keywords. At the same time කියන්නේ ඒ වෙලාවෙදිම හරිද? ඒ වෙලාවෙදිම කියන එක තමයි මේකේ තේරුම. ඒ වෙලාවෙදිම ළමයි මේ keyword එක හරියට වදින වෙදිම ඒ වෙලාවෙදිම at the same time my father came. At the same time you called me. At the same time හරිද? My mother entered my room. ඒ වෙලාවෙදිම අම්මා මගේ කාමරේට ආවා. At the same time a devil appeared. භූතෙක් මතුණා. මේ දෙවිල්ලා ගැන එම අපේ ලංකාවේ කල්චර් එක ඇතුළේ ලියන්න තියෙනවා ගොඩක් වෙලාවට එනවා. හරිද? A devil භූතෙක් නේද? appeared කියන්නේ ළමයි පෙනී ඉන්නවා appear වෙනවා. මතු වෙලා එනවා. හරිද? A devil appeared. හරිද?
an unknown person appeared. Devil කියන්නේ යකෙක් භූතයෙක්. මම ලියනවා an unknown person. Unknown person. හරිද? An unknown person appeared in my room. මගේ කාමරය ඇතුලේ. තේරුණාද? මේ වගේ නිකන් මතක තියාගන්න. An unknown person appeared in my room. නන්නාඳුන මිනිසෙක්, නන්නාඳුන පුද්ගලයෙක්. An unknown person, නන්නාඳුන කෙනෙක් appeared in my room. කියන්නේ මගේ කාමරේ මතුවුණා. මගේ කාමරේ ඇතුලේ මතුවුණා අන්තරට මිනිසෙක්. මතක තියාගන්න. මේව හිතට ගන්න. හරි. මේ වගේ කොටස් දේවල් නේද? all the things. හරිද? හැමදේම happened නේද? relative pronouns කියලා දෙන්නම් right. පොඩ්ඩක් ඉන්න අද මං කොහොම හරි අද දවසේ මට උදේ කාලේ කොහොම මම අද වෙලාව මට උදේ කාලේ උත්තරීම ෆ්‍රී තියාගෙන ඉන්නේ. හරිද? මම ඔයාලට කියන්නම් මට පර්සනලි කියන්න චුට්ටක් මම අද මෙසේජස් බලන ඔක්කොම කොහොම හරි කියන්න දෙන්නම් මේ බැරි දේවල් අහලා තියන්න හරි. An unknown person appeared in my යන්න ඕන යන්න හරිද? ක්ලාස් ටයිම් එකේ ඉවරයි වගේ කියලා හිතලා යන්න ඕන යන්න මම පැහැදිලි කරගෙන ඉන්නවා මට පොඩු බඩගිනි වෙලා ඇති වෙනකම්. හරි. All the things happened. මොකද එක්සෑම් එකට මම ආසයි ළමයිට කියලා දෙන්න ටිකක් පවුන්ස. All the things happened. හැමදේම සිද්ධ වුණේ. හරි. All the things happened so fast. ඉතාලම ඉක්මනට හැමදේම සිද්ධ වුණා. තේරුණාද? All things happened so fast. හැමදේම ඉතාලම සිදු වේගෙන් වුණා. මේ කතාවක් ඇතුළට රිංගවන්න පුළුවන් දේවල්. හැමදේටම දාන්න පුළුවන් නේද? At that time. ඒ වෙලාවේදී. හරිද? ඒ වෙලාවේදී කියලා ලියන්නේ මෙහෙමයි. At that time කියලා දාලා you can add a sentence here. At that time ඒ වෙලාවේදී. තේරුණාද? At that time my father called. At that time I decided to hide. ඒ වෙලාවේදී මම තීරණය කළා හැංගෙන්න. හරිද? That is how. අන්න එහෙමයි. මොකද? අන්න එහෙමයි. අන්න එහෙමයි. ඒ අකුර වදින්න ගණන් ගන්න එපා. මම මේ කී එක හැදුවේ නෑ. එහෙමයි. අන්න එහෙමයි. ඒ යන්නක් වෙන්න තියෙන්නේ ගණන් ගන්න එපා. At that time. ඒ වෙලාවේදී. That is how කියන්නේ අන්න එහෙමයි. මම ලියනවා මෙහෙම. අන්න එහෙමයි ඔයා මට සැලකුවේ. right. අන්න එහෙමයි භූතය ආවේ. That is how. හරිද? and that was how කියලා ගන්න ඕන. අතීත කාලෙන් that was how. අතීත කාලයෙන් කතා කරනවා නම් මට ඒක මම ගන්නේ that was how කියලා. හරි? තේරුණාද? අතීත කාලය ගැන කතා කරනවා නම් දැන්ට සාමාන්‍යයෙන් that is how කියලා කියන්නේ අන්න එහෙමයි. That was how it happened. That was how it happened. අන්න එහෙමයි ඒක සිද්ධ වුණේ. ලියා ගන්න දැන්. That was how it happened. හරි? That is how. අන්න එහෙමයි. That is how you can do it. අන්න එහෙමයි ඔයාට ඒක කරන්න පුළුවන්. දැන් මේ sentence එකේදී මම that is how කියලා දාලා තියෙන හේතුව තමයි තාම මේ action එක කරලා නැහැ නේ. That is how you can do it. ඔයාට ඒක කරන්න පුළුවන් වෙන්නේ අන්න එහෙමයි. දැන් උඩේ කියනනම් that was how කියලා දාලා තියෙන්නේ. ඇයි ඒක අතීතයේ කරපු එකක් ගැන කියද්දි. තේරුණාද? That is how that was how මතක තියාගන්න. That is why කියලා කියන එක නම් ඔයාලා දන්නවා. මම මේක කඩලා ලියන්නේ. That is why. මේකේ තේරුම අන්න ඒකයි. That is how. That is why. That is why. That is why I hid myself. ඒකයි මම හැංගුනේ නේද? That is why I hide කියන එකේ past tense එක මොකක්ද? hid. මම හැංගුණා myself. හරිද? මම හැංගුණා කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? That is why I hid myself. හරිද? hidden. That is why I hid myself in my room. මගේ කාමරය ඇතුලේ. ඒකයි මම මගේ කාමරය ඇතුලේ හැංගුනේ. හරිද? shell කියන්නේ කට්ට. ගොළු බෙල්ලා කට්ට ඇතුලේ හැංගුණා. That is why I hid myself. That is how you can do it. ඕවා ලස්සනට වැදගත් වෙනවා. turn කරන්න මේක. flow එක flow flow කියන්නේ ගලාගෙන යනවා. හරිද? flow ගහගෙන යනවා, පාවෙලා යනවා, ගලාගෙන යනවා. flow වෙනවා, ගහගෙන යනවා නෙමෙයි ගලාගෙන යනවා. ලස්සනට කතාව ගලාගෙන යන්න ඕන වෙනවා එයාට දාන්න. මම කියලා දෙනවා American idiom එකක් face the music කියලා නේ. face the music කියලා කියන්නේ ප්‍රශ්නයකට මුහුණ දෙනවා. right මම මේ idioms ටිකක් දෙන්නම්. face the music. I know how to face the music now. I am used to music. හරිද? am used. I am used. I am. මට හුරුයි. හරිද? used to කියලා දාලා මොකක් හරි noun එකක් දාන්න මෙතනට. ලියාගන්න මේ රට. I am used to problems. I am used to difficult situations. Difficult situations. අමාරු තත්ත්ව.
හරිද? මෙතනට වටේ වගේ දාන්න පුළුවන්. I am used to. We are used to. right? මෙතනට we are used to මේ වගේ ලස්සන ඒවා දාන්න පුළුවන් නේද? අපිට පුරුදුයි. මොනවද? We are used to financial problems. අපිට ආර්ථික ගැටලු පුරුදුයි. හරි. We are used to any condition. ඕනම තත්යකට, ඕනම දෙයකට, ඕනම ප්‍රශ්නයකට any condition. හරිද? ඕනම කොන්දේසියකට. හරි. We are used to any condition. condition කියන්නේ කොන්දේසිය. ඒ වගේම තව කියනවා දැන්. ඔයාට කවුරුරි බනිනවා ඇවිල්ලා. හරි. ඔයාලා මේ පාරින් යන්න එපා. ඔයාලා මේ කුඹුරේ වගා කරන්න එපා. ඔයාලා මේ බස් අපේ වත්තට අපේ වත්තට එන්න එපා. කවුරුරි බනිනවා. ඔයාගෙන මේ අංකල් we are used to any condition, okay? Don't come to cross. Don't come to say words like that. ඒ වගේ දේවල් කියන්න එන්න එපා. අපි ඕන condition එකකට උත්තරයි, right? We are people who live in southern province. එහෙම කියන්න පුළුවන් නේද? We are used to any condition. එහෙම කියන්න ඕනේ. කයිටි ගන්නට යන්න එපා මිනිසුත් එක්ක. තමන්ගේ පාඩුවේ ඉන්න. We are used to. අපි පුරුදුයි. අපිට පුරුදුයි. They are used to. She is used to, right? ඇයට පුරුදුයි. එතන they we and Misa එක used to දාන හැටි. used to මේක භාවිතා කළා නෙමෙයි. හරි. පුරුදුයි කියන එක. හරි. A constant ACCOSTONEDS එකම. We are used to. ඊට පස්සේ there's the music right over වගේ වලියන් වල තව කියලා දෙන්නම් ටිකක්. රශ්මි අහලා තියෙන ප්‍රශ්නට උත්තර දෙන්න පැහැදිලි කරන ප්‍රශ්න තියෙනවා දාලා තියෙනවා. හරි. Go over the head. right? මම හිතලා තියෙනවා. Go over the head. මේක ප්‍රේස් එකක්. මේකත් ඇමරිකන් එකක්. මේකේ තේරුම තමයි දැන් කෙනෙක්ට වඩා වැඩි කෙනෙක් ගාවට අපි යනවට. ඒ මොකද්ද තේරෙන්නේ නැහැ නේද? බයිලා ගන්නවා බඩගින්නේ. Go over the head. දැන් තේරුම් බලන්නකෝ go කියන්නේ යනවා, over කියන්නේ ඉහළින්, head කියන්නේ ඔළුව. ඔළුවට උඩින් යනවා වගේ මේකේ තේරුම නේද? Go over the head. Go over the head කියලා කියන්නේ මෙහෙමයි. දැන් ඔයා සරලව කියනවා නම් ඔයාගේ පන්තියේ ටීචර්ද ලොක්කා ප්‍රින්සිපල්. ප්‍රින්සිපල් නේ. ඔයාගේ ගෙදර ඔයාගේ මල්ලිද ලොක්කා අම්මද? අම්මනේ. තාත්තා ලොක්කා, සමහරවිට තාත්තගේ ලොක්කා අම්මා, අම්මගේ ලොක්කා කැරපොත්තයි. අම්මා කැරපොත්තට බයයි. ඒක කැරපොත්තා පූසට බයයි. පූසාව බල්ලට බයයි. බල්ලා ඔයාට බයයි. ගෙදර ලොක්කා ඔයා. හරි එහෙම හිතන්න. එනේ. Go over the head කියන්නේ යම් කිසි දෙයකදී අපිට වඩා ඒ කියන්නේ අපේ බොස් ඉන්නවා කියලා හිතන්නකෝ. බොස්ට වඩා බොස් කෙනෙක් ඉන්නවනේ. අන්න එයා ගාවට යනවට go over the head. යමෙක් skip කරලා තව දෙයක් කරගන්නවට right. මෙහෙමයි. මං කියනවා මගේ ළමයෙක්ට මං කියනවා don't go over the head. හරි. ඔයා මං කියන මෙහෙම. මම ළමයෙක් කියලා හිතන්නකෝ. මට ටීචර් ගහනවා. මං ගිහින් ප්‍රින්සිපල්ට කියනවා සර් ටීචර් මෙයා මේ මට නිකන් ගැහුවා. නිකරුණේ මට ගැහුවා. නිස්කාරණේ මට ගැහුවා. අඬාගෙන මුතු බේගෙන යනවා. හරි. නිකා ගැහුවා කියලා අඬ යනවා. I went over the head. Hurry, of my teacher and made sir HAED කියලා දෙන්නේ නේද? අව කියන්න කෞශල්‍ය. ඒකද කියන්නේ? sir yes good boy thank you. මම ආසයි එහෙම වැඩ rectify කරන්නත් මගේ වැරදෙන දේවල්. I went over the head of my teacher and met my principal. නේද? keyboard එක බලන්න තු ගහන්න මේක වෙලෙ. I went over the head of my teacher and met my principal. තේරුණාද sentence එක දැක්කම? මම ගුරුතුමියගේ ඔළුවට උඩින් ගිහිල්ලා principal හම්බුණා. හැබැයි කටවහරිදි කියන්නේ විදුහල්පතිතුමාව හම්බ වෙලා තින්නේ ගිහිල්ලා තමන්ගේ ටීචර්ගේ බලාධිකාරිය ඉක්මවලා ගිහින්. යාට ඉහෙලට දැනුම්. හරිද? පොලිසියට කියන ගමේ රාළහාමි ග්‍රාම සේවක පාට් එකක් දාන්න. මේ එන්න එපා අංකල්. හරිද? එන්න එපා හරියට අංකල් මේ මම තමයි ගමේ ග්‍රාම සේවක මම තමයි ලොක්කා. ඔයා කියන මේ ග්‍රාම සේවක මහත්තයා මම දන්නවා. හරි I know I can go over your head and meet the prime minister. අගමැතිව හම්බ වෙන්න මට පුළුවන්. හරිද? I can go over the head. Over the head, right? We should not go over the head of people. Go over the head කියන එකේ තේරුම අන්න ඒ වගේ. හරි. ඊට පස්සේ මම තව එකක් කියලා දෙන්නම් ඒ වගේ එකක් මේ කතා වලට දාන්න. ස්ටෝරි වලට පොඩි තැන් වල දැනිය හැකි තැන් වල දාන්න මේවා දානකොට වගේ ලස්සන වෙනවා. හරි. අර කියන්නේ සෑම වලාවකම දී රේඛාවක්, අඳුරු වලාවකට දී රේඛාවක් ඇතනේ. Every dark cloud has a silver light. ඒව නම් දන්නවන්නේ. Every dark cloud has a රචනාලියදී ගොඩක් වෙලාවට මේ වගේ ඒවා දැමීමෙන් ඔයාගේ writing skill එක silver light කියන්න every dark cloud has a silver light. every කියලා කිව්වහම singular. හරි. හැම වලාවකම
ගොඩක් නෑ. every dark cloud එක දාන්නේ have නෙමෙයි has. හරි. has a silver line. රිදී රේඛාවක් ඇත. ඔය වගේ ඒවා හදන්න පුළුවන් ඕන. කවුරු කියපුවා නෙමෙයි හදන්න පුළුවන්. දැන් nuance සමීර එකක් හදන්න හදන්න. මොකද හදන්නේ? මම හිතලා හදනවා නේද? මම හදන එකක්. every dog හැම බල්ලටම තියෙනවා has a tail of its own. දැන් මේක මම හදන එකක් හරිද? මේ ඇත්තටම මම හදන්නේ. හැම බල්ලටම ඌට මනන් වෙච්ච නැට්ටක් තියෙනවා. කවුද මේ කිව්වේ? මහත්මා ගාන්ධි. නෑ. I said it. Every EVER. Every dog has its own has a tail. Tail. Has a tail of its own. හැම බල්ලටම තියෙනවා ඌට මනන්නේ නැට්ටක්. එක බල්ලගේ නැටි එක වගේ. ඒක රැලි කෑච්ච නැටි තියෙනවා, කෙලින් නැටි තියෙනවා, දුමුරු නැටි තියෙනවා, නැට්ටාක සුදු නැටි තියෙනවා, කළු නැටි තියෙනවා, වෛරන් නැටි තියෙනවා, මොන හරි. නේද? බූල් නැති නැටි තියෙනවා, මැක්කෝ කාපු නැටි තියෙනවා, මොන හරි හැම බල්ලටම එක එක නැට්ටක් තියෙන. ඒ කියන්නේ මේක මොකද්ද? ඇත්තටම මේක මම දැන් හදුව එක. හරි? God promise. Mother promise. හරි. ඒ කියන්නේ මේක ඇත්තන්ද මේකේ මොකක්ද දෙන්න පුළුවන් අදහස? මේක දෙන්න පුළුවන් අදහස මොකද්ද? එක එක මිනිස්සුන්ට එක එක හැකියාව තියෙනවා. එයාගේ හැකියාව මෙයාට නැහැ. කෞශල්‍ය ඉන්දුෂගේ හැකියාව ප්‍රණීත් නැති වෙන්න පුළුවන්. ප්‍රණීත්ගේ ස්කිල් එක හිමේෂ්ට නැති වෙන්න පුළුවන්. අසිනිගේ හැකියාව වෙන කෙනෙක්ට තියෙන්න නැති වෙන්න පුළුවන්. රයිට් අන්න ඒ වගේ. රශ්මිකාගේ හැකියාව තව යාළුවෙකුට නැති වෙන්න පුළුවන්. right every dog has its or a tail of its own. තේරුණාද? මේ වගේ ලියන්න ළමයි හදන්න ගණන් ගන්න එක කවුරු කියන්න ඕනේ නැහැ right. නේද? සෝනියා ගාන්ධි. හරි මේක සෝනියා ගාන්ධි නෙමෙයි. ඔයා ඔහොම ලිව්වොත් ඊට හරි දානවා. ගුරුවරයාට ඕක කියවන්නේ. හරි මම නිකන් කිව්වේ. මේ වගේම හදන්න. හදන හැටි ඉගෙන ගන්න. මම දැන් මේක මකනවා. පොඩ්ඩක් relative pronouns ගැන, relative clauses ගැන චුටි දෙයක් කියලා දෙනවා. හරි relative clauses ගැන ඊටාම කෙටි පැහැදිලි කිරීමක් නැවත කියලා දෙනවා. මේ විභාගෙදී වැදගත් ඒ reported speech ගැන චුට්ටක් කතා කරන්නම්. අද relative clauses පාවිච්චි කරන්නේ මොකද? clause එකක් කියලා කියන්නේ ළමයි. හරි වාක්‍ය කැබැල්ලක්. මම කියලා තියෙනවා. වාක්‍ය කැබැල්ලක් නෙමෙයි. ඇත්තටම a group of words. හරිද? වචන කොටස් එකතුවක්. clause එකක් කියලා කියන්නේ ඉංග්‍රීසි වලින්. A clause is defined as a group of words. ඒ technical term එක ගැන උගන්වන්නේ නෙමෙයි. මම මේ relative clauses පැහැදිලි කරලා දෙන්න හදන්නේ. relate වෙනවා. එහෙම නැත්නම් relate. clause එකකින් දැන් relative clauses කියලා කියන එකට අපි ඉංග්‍රීසි වලින් සමාන එකක් තමයි adjectival clauses කියලා කියන්නේ. හරි? adjectival clauses. හරි ඒ මොකද්ද අලුතෙන් අහන එකක් වෙන්නේ නැති වචන ගැන බය වෙන්න ඕන adjectival clause එක adjective clause කියලා જાතියක් තියෙන adjectival clauses හරි කියලා කියන relative clauses වලටම ඒක සමාන වචනයක්. එතකොට මේ clause එකක් කියලා කියන්නේ group of words කියලා මම කිව්වා මේක ඇතුලේ subject verb එකක් නැහැ. මේක ඇතුලේ subject එකක් නැහැ. හරි subject එකක්වත් verb එකක්වත් නැහැ. හරි ඒකට අහන්නේ subject verb object කියන පිළිවෙල නෙමෙයි මේකේ. හරි මේ කියන්නේ subject verb object තියෙනවා sentence එකක් නෙමෙයි. හරි clause එක එහෙම නෑ. clause එකේ තියෙන උදාහරණ තමයි එක්කෝ නිපාත පද තියෙන්න පුළුවන්. noun එකක් තියෙන්න පුළුවන්. at home කියන එක දැන් home කියන එක මොකද්ද? මේ clause ගැන කියන්නේ හරිද? හොඳට අහගන්න. home කියන එක noun එකක්. නිවස. දැන් මම මේකට at home කියලා දානවා. නිවසේදී. හරිද? නිවසේදී. තේරුණාද? එතකොට මේක clause එකක්. word එකක් නෙමෙයි. word එකකට වඩා ටිකක් ලොකු එක්කෙනා කවුද? දැන් පණුවට වඩා චුට්ට බිත්තරයට වඩා චුට්ටක් ලොකු එකා පණුව නේද? පණුවට වඩා චුට්ටක් ලොකු එකා පිලවද කීටයද මොකද්ද කියන්නේ අන්න ඒක. ඊට පස්සේ ඌට වඩා ලොකු එකා මදුරුවා. හරිද? හරි කියන්නේ. හරි ඕනේ. at home කියන එක වින්දා clause එකක්. සිවිට් තමයි කිසි කතා කරනවා. phrase එකක් හරි. හරිද phrase එකක්. phrase එකට වඩා වැඩි එක තමයි clause එක චූ කාලා ඔක්කොම මෙතන චුට්ටක් ඉන්න. කතාව පැහැදිලි කරන්න. explain. wait is right. relative clauses ගැන කියලා දෙන්න හදන්නේ කියලා කිව්වනේ. CLAUSES right? relative clauses වලට කියනවා adjectival clauses කියලා. right? adjectival clauses කියලා කියනවා කියලා කිව්වා. එතකොට මේ clause එකකට වඩා මම word වලින් පටන් ගන්නවා. word එකක් කියන්නේ තනි පදයක් අර home වගේ ඒවා නේද? ඊළඟට PHRASE phrase එකක් කියලා කියන්නේ අර කිව්ව විදිහට group මේක මේ විදිහට කියන group of words අර වගේ පැහැදිලි කර යන්නේ. එතකොට clause එකක් කියලා කියන්නේ අනිවාර්යෙන් phrase එකකට subject verb නැහැ. හරි මේකට no subject no sub no verb right මේකක එහෙම ඒවා නැහැ.
ෆ්‍රේස් එකේ ඉවරයි. හැබැයි ක්ලෝස් එක තියෙනවා. ක්ලෝස් එකක් කියන්නේ තනිව වාක්‍යයක් විදිහටම වගේ තමයි. හැබැයි වාක්‍යයක් වගේමයි. එකේ ඉන්නවා සබ්ජෙක්ට් කෙනෙක් ඉන්නවා. හරි verb එහෙම ඉන්නවා. නම් සබ්වර්බ් කියලා කියනවා. සබ්ජෙක්ට් verb තියෙනවා. ක්ලෝස් එකක්. හැබැයි තනි අර්ථ ගොඩක් වෙලාවට ගන්න ප්‍රමාණය අඩුයි. හරි මෙන්න මේ වගේ වගේ. when you come. මේක ඇවිල්ලා මේකේ සබ්ජෙක්ට් එකක් තියෙනවනේ. ඔයා තියෙනවා එනවා කියන verb එක තියෙනවා when කියන පදේ තියෙනවා. මේක ඇවිල්ලා ක්ලෝස් එකක්. ක්ලෝස් එකක් මේක. හරි. එම් ක්ලෝස් එකක්. මේකට අර්ථයක් තියෙනවා. ඔයා එන විට මේක තේරුම. හැබැයි නිශ්චිතව ඒක නිකන් ලස්සන නෑනේ. when you come. ඔයා එනකොට. අර්ථය පරිපූර්ණ නැති ගතියක් තියෙනවා. ඒකෙන් සෙන්ටෙන්ස් එකක් නොවෙන්නේ. මේ උඩේකේ තියෙන at home. ඔගේ බලන්න. at home කියන එක ෆ්‍රේස් එකක්. ගෙදරදී කියන එක. මෙන්න මේ වගේ හදාගන්න when you come වගේ පද තියෙනවා. මේ clauses තියෙනවා. අන්න ඒවා තමයි relative clause බව ඉගෙන ගන්න හදන්නේ අපි. relative clauses වලදී අපි use කරන වැදගත් දෙයක් තමයි relative pronouns පදනේ. who කියන එක, කවුද කියන එක. හරි සාමාන්‍ය who කියන වචනය සහ that කියන වචනය. මම මේ පාඩම ගන්නව නෙමෙයි අතන පැහැදිලි කිරීමක් කරන්නේ. හරිද? who that සහ which කියන වචන අපිට which කියන පද අපිට මේකෙදි වැදගත් වෙනවා. ඒ වගේම මෙන්න මේ where කියන එක, why කියන එක, how කියන එක ඉංග්‍රීසි වල තියෙන question words විදියට පාවිච්චි කරන පද ටිකක් අපි මෙතනට අල්ලගෙන එනවා. ලිඳට ගිහිල්ලා වතුර ගේනවා වගේ අල්ලගෙන එනවා. හරියට ගේම්බෝ ටිකක් අල්ලගෙන එනවා වගේ අල්ලගෙන එනවා. මෙන්න මේ පද ටිකක් අර question words වලින්. හරි where, why, how, හරි what, හරි ඒ වගේම when, හරි මෙන්න මේ වගේ පද සෙට් එකක් අපි අරගෙන ඇවිල්ලා හරි ඕන්න මේ ක්ලාස් එකේ මේ වෙලාවේ ඩිස්කනෙක්ට් වෙන්න පුළුවන්. හරි මේ වැදගත් දේ ටිකක් ඕන දෙයක් අහගෙන ඉන්න ඕන නැයි නෑ තියා යන්න. හරි ලැබෙන ගතිය එන්න. එහෙම නිශ්චිතව තියාගන්න මගේ ප්‍රධාන කතා පැහැදිලි කිව්ව ඉවරයි. මේ relative clauses ඉගෙන ගන්න ඕනයි. නෑ මේක මේ විදිහට කවුරුත් උගන්වන්නේ නැහැ කියලා මම උදාහරණයක් දන්නවා. හරි. who that which වගේ පද වලින් අපි කරන්න හදන පොඩි මැජික් එකක්. මෙන්න මේ වගේ පද. මේවට කියනවා ළමයි මේ ප්‍රශ්න පද එහෙම නැත්නම් සාමාන්‍ය question words විදිහට යොදන ඒවා තමයි ගොඩක් ඒවා. මෙව්වා ඉංග්‍රීසි වල relative clauses වල relative pronouns පද විදිහට පාවිච්චි කරනවා. මේවට අපි දැන් කියන්නේ මොනවද කියලාද? relative pronouns කියලා. relative pronouns විදිහට පාවිච්චි. pronouns කියන්නේ සර්වනාමනේ. relative කියන්නේ ඥාතිත්වයක් දක්වන සර්වනාම. relative pronouns එහෙම හදාගන්න එපා. ඉතින් නිකන් කිව්වේ. දැන් මේවායට එක එක අර්ථ තියෙනවා. හරිද? එක එක අර්ථ තියෙනවා. who කියන්නේ කවුද කියන එක වුණාට මේවට සිංහල අර්ථ නැහැ. දැන් මේ පාවිච්චි කරනකොට මේ කොටු වල තියෙන ඒවට වෙනද තියෙන අර්ථ ටික නැහැ. මේ who පාවිච්චි කරනවා මිනිස්සුන්ට නේද? මිනිස්සුන්ට. අමතර විස්තර දාන්න. මේව පාවිච්චි කරලා වැඩ දෙකක් කරනවා අපි. එකක් තමයි මිනිස්සුන්ට සහ හරි දේවල් වලට, things වලට අපි එක එක විස්තර දාන්න පාවිච්චි කරනවා මෙන්න මේ පද. මේව ගාලා අලවනවා. හරියට නිකන් කිව්වොත් හරිද? people ඊට මේක things which කියන වචනේ ගම් එකක්. මේ ඔක්කොම කොටු ඇතුලේ තියෙන වචන ගම් විදියට පාවිච්චි කරන්නේ. එහෙම හිතා ගන්න. හරිද? දේවල් වලට මිනිස්සුන්ට එක එක එව්වා ගාන අර්ථ අලවන්න සහ ඒ මිනිස්සු සහ දේවල් නිර්වචනය කිරීමට මේක පාවිච්චි කරනවා people. හරි මම මේ පොඩක් වේගෙන් ටයිප් කරගන්නවා ස්පෙලිං සේම එනවා I'm so sorry. right people and things මිනිස්සුන්ට සහ දේවල් වලට අමතර විස්තර දාන්න තමයි මේක පාවිච්චි කරන්නේ. මේ relative pronouns පාවිච්චි කරන්නේ. මෙව්ව ගම් හොඳට මතක තියාගන්න. ගම් බෝතලයක් බෝතල් තුනක් කියලා හිතන්න ඔබේ තියෙන්නේ. who which that කියන්නේ ගම් කුප්පි තුනක්. ඔය ගම් කුප්පි තුන ඇරලා මිනිස්සුන්ගේ ඇගේ ගාලා අමතර විස්තර අලවන්න who කියන වචනේ පාවිච්චි කරනවා. ගම් බෝතලේ පාවිච්චි කරනවා. හරිද? that කියන ගම් බෝතලේ පාවිච්චි කරනවා මිනිස්සුන්ටයි ද්‍රව්‍ය වලටයි. ද්‍රව්‍ය කියන්නේ phone, computer, home වගේ පද වලට අමතර විස්තර දාන්න. හරි. which කියන එක පාවිච්චි කරනවා නැවත ද්‍රව්‍ය වලට විතරක් අමතර විස්තර දාන්න. හරි. දැන් මම පෙන්නනවා වැඩි කරලා පෙන්නන්න. මේ relative pronouns පාවිච්චි කරලා අපි හදා ගන්නවා relative clauses. මේ පද පාවිච්චි කරලා relative clause එකක් හදාගන්න. clause කියන්නේ මම කිව්වා subject පදයක් සහිත verb එකක් සහිත නේද? පොඩි වාක්‍ය කොටස්. ඒව හදන්න මේක ඕන වෙනවා. මේව දාලා තමයි අමතර කැලේ යලවන්නේ වාක්‍යෙට. ඔන්න දැන් මම පෙන්නනවා. මේකේ කාර්යභාර දෙකක් තියෙන එකක් තමයි to add නේද? more details. මේ අමතර වාක්‍ය වචන එහෙම නැත්නම් අමතර විස්තර යම් නවුන් එකකට දාන්න. එහෙම නැත්නම් to define. හරි මේ තමයි ටෙක්නිකල් පැත්ත මම මේ කිව්වේ. නාම පදයක් විස්තර කරන්න මේක දාන්න. ඕවා නෙමෙයි වැදගත් දැන් වාට. වැදගත් වෙන්නේ මොකද්ද? කොහොමද ඒක කරන්නේ කියන එකනේ. දැන් බලන්න මට ඕන වෙනවා වාක්‍යයක වචන ලස්සන දිග වාක්‍ය හදාගන්න. මම ලියනවා සිරියාවති කියන වාක්‍යයක්. සිරියාවති. හරිද? මට ඕන වෙනවා කියන්න සිරියාවති
මට උදව් කරපු සිරියාවති ඊයේ මැරුණා. හරිද? මට උදව් කරපු සිරියාවති ඊයේ මැරුණා. ළමයි මට තප්පරයක් දෙන්න මෙන්න මේ වචන ටික කීබෝඩ් එක ගන්නකෝ. සිග්නල් ටැමින් කිට් එක. මට උදව් කරපු සිරියාවති ඊයේ මලා කියලා මට කියන්න ඕන කියලා හිතන්නකෝ. හරි. සිරියාවති මැරුණා. නිකන් සිරියාවති නෙමෙයි දැන් මම කියන්නේ. ඉස්සර නම් මම කිය සිරියාවති කියලා දැන් මම කියන්නේ මට උදව් කරපු සිරියාවති. හරිද? නිකන් යමුකෝ සිරියාවති ලියා ගන්න ඕන නම් සිරියාවති ඊයේ මලා. හරිද? මම ඒකම ලියනවා මට උදව් කරපු. දැන් මට උදව් කරපු කියන කෑල්ල. හරි මට වාක්‍යයට දාන්න ඕන වෙනවා. මේවා රිලටිව් ක්ලෝසස් වලට හොඳට පුරුදු වෙන්න. ඊට පස්සේ කතා කරන එක මහා දෙයක් නෙමෙයි මැජික් නෙමෙයි. හරිද? සිරියාවති ඊයේ මලා. කරුමක්කාරයෝ පව් අප්පා සමහර ළමයි ක්ලාස් එකේ කියන්නේ මේක අහන්නේ නැතුව ගියා ණය මට ඇත්තටම දුකයි අයගෙන. I know that student will never gain the chance to learn this one again like that. මේක මේ විදිහට ඉගෙන ගන්න වෙන්නේ නැහැ. මොන මැත්ස් ක්ලාස් එකක් තිබිලා ගියත් හරි අපරාධයක. මම ඉන්නකොට කියන්න බෑ. ඒක කර්මය ළමයි. කර්මය කියන්නේ නැහැ. හරි අපරාධයක්. එයාට මේක මේ විදිහට ඉගෙන ගන්න හම්බෙන්නේ නැති වෙන නිසා තමයි මම කියන්නේ. නේද? සිරියාවති ඊයේ මලා. දැන් මේ සෙන්ටෙන්ස් එකේ සබ්ජෙක්ට් verb ඔබ්ජෙක්ට් තියෙන්නේ නේද? සිරියාවති නිකම්ම මැරුණයි කියලා කියන්නේ. මේක වෙන මොකුත් අමතර පද නැහැ. හැබැයි දෙවෙනි වාක්‍යය බලන්නකෝ. සිරියාවති කියන එකට අමතරව තියෙනවා මට උදව් කරපු කියන කැලලකුත් නේද? සිරියාවති died. කියද? yesterday. හරි. සිරියාවති ඊයේ මැරුණා. මම මෙතනදී ලියන්නම් මට උදව් කරපු සිරියාවති ඊයේ මැරුණා කියලා ලියන්න හදන්නේ. මට උදව් කරපු මොකද මැරුණේ? සිරියාවති. නේද? ඊයේ මලා. මලා කියලා ලියන්නේ නැද්ද? පන්න එක ලියන්නේ මැරුණා. මැරුණා සතුටින් ඉඳලා මොකද කරන්නේ? මට උදව් කරපු සිරියාවති ඊයේ මැරුණා. දැන් එතන මට උදව් කරපු කෑල්ල මම සිරියාවති කියන නාම පදයට අලවන්න මට ඕන වෙනවා. හරි. අයියා එනවා. ඔයාලා කිව්වද මම බැන්නා කියලා තමයි නේ. ඔන්න ආයි එනවා කට්ටිය. මට උදව් කරපු කියන එක මම දාන්නේ. මට උදව් කරපු. දැන් සිරියාවති කියන නාම පදයට මම අමතර විස්තරයක් ඇඩ් කරනවා මෙන්න මේ මට උදව් කරපු කියන කෑල්ල. ඒ කෑල්ල මම අලවන්නේ කාගේ ඇඟේද? සිරියාවති ඇන්ටිගේ ඇඟේ. පිටේ අලවන්න හදන්නේ ගම් ගාලා. දැන් සිරියාවති කියන්නේ ඔය කෑල්ල මට උදව් කරපු නේද? මොන සිරියාවතිද කියලා මට අලුතෙන් අලවන මේ දෙක නිකන් සිරියාවති මට උදව් කරපු. මට මැනපු සිරියාව. yes. ඔව්. සර් මේ මගේ ලැපගේ බැටරි බැස්සා. හරි කෞශල්‍ය හරි හරි. හා. කට්ටියට මම බානින කෞශල්‍ය ඇහුණත් මම බානිනව කට්ටියට නෑ නේ. නෑ හරි ඒක බැන්නේ නෑ හරිද? ගියාට බැන්නේ නෑ. කෞශල්‍ය හොඳයි යා එක්ස්කියුස් කරලා යන්නේ ඉන්නේ නේද ගොඩක් හොඳයි මට උදව් කරපු සිරියාවති ඊයේ මලා කියලා කියනවනේ මට උදව් කරපු කියන කෑල්ල ගෙනල්ලා මම අලවන සිරියාවති නැද්ද පිටේ දැන් සිරියාවති කෙනෙක් කෙනා ගත්තාම එයාට පණ තියෙද නැද්ද තියෙනවද පණ සිරියාවතිට ඔයාගේ කවකට පෙට්ටියයි සිරියාවති ගත්තාම තියෙන වෙනස මොකද්ද කවකට පෙට්ටියට පණ නැහැ සිරියාවතිට පණ තියෙනවා එහෙනම් සිරියාවති කියන්නේ මිනිස්සෙක් නේද ඒක තේරෙනවනේ නමින්ම හරිද සමහරුන් මිනිස්සු ඉන්න මිනිස්සු නෙමෙයි වගේ සිරියාවති පණ තියෙනවා කවකට පෙට්ටියට පණ තියෙනව නේද පණ නැහැ සිරියාවති කවකට සිරියාවතිට පණ තියෙනවා right සිරියාවති කියන්නේ මිනිස්සෙක්. ඒ නිසා මිනිස්සෙක් එක්ක දාන්නේ අර ගම් බෝතලේ ගාන මට උදව් කරපු. මට උදව් කරපු. දැන් මට උදව් කරා කියන්නේ කොහොමද සිරියාවති මට උදව් කරා. සිරියාවති helped me නේද? helped me මට උදව් කළා. හරිද? සිරියාවති helped me. දැන් මට ඕනේ මේ කලවන්න. සිරියාවති who කියලා ගම් ගන්නවා. නේද? සිරියාවති නේද නම ලියනවා. හරිද? සිරියාවති කියලා ලිව්වා. හරිද? ලියලා ඉවරලා දැන් ගම් ටිකක් ගාලා නේද කියලා ගාලා ලවන්න එපා. හරි. ජරා කැත පුරුදු යා නරක පුරුදු ඉස්සර හූ කියන ගම් එක ඉතාලම පිළිසිදුව එක්ස්පයර් ඩේට් එක කරලා ගෙනල්ලා ගානවා සිරියාවතිගේ පිටේ හරිද පිටේ බැන්න කොහේ හරි කමන අලව ගන්න සිරියාවති හූ නේද HELPED helped me අන්න help me කියන්නේ මොකක්ද කෑල්ල ගෙනත් තමයි අලවන්නේ මට උදව් කරා කරපු හරිද පැහැදිලිද අන්න right read අපෙන් නම් කර්මය කියන්නේ චුට්ටක් ඉන්න සිරියාවති who help me මට උදව් කරපු සිරියාවති කියලා හදාගන්නේ ඔන්න ඔහොමයි කවුද කියලා කියලා අහු වෙන්න එපා කට පුච්චනවා ඇයි ඒ who කියන වචනේ තේරුමක් නැහැ එයා ගම් එකක් විතරයි නේද තේරුණාද එහෙනම් මට උදව් කරපු සිරියාවති කියලා හදාගන්නේ ඔහොමයි දැන් මම කියනවා යා මැරුණයි කියලා වයින් තු කියන died yesterday තේරුණාද ඊයේ මලා kick the bucket කියන්නේ වල කජ්ජ ගෙන්න ඕනේ ඔය කියන ගන්න සිරියාවති who helped me died yesterday හොඳටම පැහැදිලිද මේ සෙන්ටෙන්ස් එකේ තියෙන හරිද relative clause එක මෙන්න මේකයි
relative pronoun පදේ මේක. මොකද්ද මේ කොටස් නම් කරනවා. දැන් අපි කෞශල්‍යයට පෙන්නනවා මිනිස්සෙක් වගේ නහලා කපලා anatomy කියදී නැත්නම් anatomics කරනවා කියන්නේ මොකද? තොමිය නෙමෙයි. anatomy කියලා කියන්නේ මේ මිනිසුන්ගේ දේහ විච්ඡේදන විද්‍යාව. කෙනෙක්ව කපලා පෙන්නනවා බයොලොජි කරපු කැම්පස් ගිහපු ડોක්ටර්ස්ලා වෙන්න අයට පෙන්නනවා නෙමෙයි. මේ who කියන word එක relative pronoun පදය. එම pronoun පදේ භාවිතා කොට pronoun පදයක් මේක. තේරුණාද? relative pronoun පදය. මෙයාව පාවිච්චි කරලා සිරියාවතී කියන නාම පදයට හොඳට අහගෙන ඉන්න හැගහගෙන ඉන්න. හරිද? විපරමින් ඉන්න. හරි? හොඳට විපරමින් ඉන්න. Who helped me? මෙන්න මේ කුට්ටිය relative pronoun. ඔව්. who helped කියද්දී කමාවක් දාන්න ඕනේ නේද? නෑ මෙතන දාන්න ඕනේ නෑ right? ඉන්ම කියලා දෙන්නම්. සිරියා කමා දාන තැනක් තියෙනවා මම ඒක කියලා දෙන්න පැටියෝද? ඒ non defining clauses වලට. good question. සිරියාවතී කිසිම වෙලාවක කමාවක් ඕනේ නෑ මේ වර්ගයේදී. වර්ග දෙකක් තියෙනවා relative pronouns වල right? සිරියාවතී මට දැන් මේ who helped me කියන කුට්ටිය මේ highlight කරපු කෑල්ලට තමයි කියන්නේ relative clause එක කියලා. වාක්‍ය කෑල්ල. who helped me මට උදව් කරපු. හරි? ඒක ගැන අහලා මම ඇඩ් කරලා තියෙනවා සිරියාවතීට. එතන මේක රතු එක relative pronoun එක රතු එකත් එක්ක තියෙන මෙන්න මේ කුට්ටිය relative clause එක. ඒ clause එකෙන් අමතර විස්තර එකතු කරන සිරියාවතීට. හරි? දැන් ඕක කියලා මෙන්න මේ පොළ රතු පාට කරපු මේ දුමුරු පාට කරපු මේ full කෑල්ල අදාළ sentence එකේ subject පදය. මේ මම මේ highlight කරපු මුළු කෑල්ල තියෙනවනේ සිරියාවතී who helped me කියලා. ඒක තමයි මේ හදපු මුළු sentence එකේ subject එක විදිහට ක්‍රියා කරන්නේ. නේද? subject පදය දැන්. හරි මුළු වාක්‍යයේ තියෙන කර්තෘ එක. died කියන එක verb එකනේ. දැක්කද? ටිකක් දිගයි දැන් subject එක. දිග subject එකක් අපි හදාගත්තා. subject verb object වල දාන්නවනේ ඒක නේ. උගන්ලා තියන්නේ. right verb yesterday කියන එක object එක නෙමෙයි time expression එකක්. හරි. දැන් සිරියාවතී help me. හරි මට ගහපු සිරියාවතී who supported me. සිරියාවතී who hit me. සිරියාවතී who blamed my mother. හරි. English class. දැන් අපි ඉතිමු මම අර කමා දාන එක ගැන කියන්නම්. මේවට කියන්නේ non defining right wait මම වට relative clauses වර්ග දෙක වෙනම ටිකේ දාලාදී හරි defining relative clauses and non defining කියලා දෙකක් තියෙනවා හරි defining ඒවයි එම කියන්නේ මේ නිර්වචනය කරන ඒවයි දාන්නේ නැහැ non defining වලදී අමතර විස්තර එකතු කරනකොට දාන්න මෙන්න මම එකක් පෙන්නන්න ඒ දැන් මේක සංකීර්ණ වැඩි විදිහට මම කියන්නම් මට හරි සමහර relative clauses තියෙනවා වාක්‍යයට එම relative clause එකෙන් එකතු කරනු ලබන විස්තරය අදාළ subject එකට මම මොකක්ද අදාළ වචනෙට අමතරව එකතු කරනු ලබන විස්තරේ නැති වුණත් අහන් ඉන්න මිනිහට ඒක තේරෙනවා. දැන් relative clauses පාවිච්චි කරන්නේ තව කෙනෙක්ට අපි කතා කරනු ලබන දේ ගැන වැඩි පැහැදිලි කිරීමක් දෙන්නනේ. භාෂාවේ අරමුණ මොකද්ද? What is the meaning of the language? අපි communicate කරන්නනේ. භාෂාව ඔව් ඒ කමියුනිකේට් කරනකොට අපි පැහැදිලි කරනකොට අපි එක්ස්ප්ලেইন කරනකොට ළමයි හරි එතකොට මේ පැහැදිලි කිරීම කරන්නේ භාෂාව ඇතුලේ අනිත් කෙනාට පැහැදිලි වෙන්න. එතකොට එහෙම පැහැදිලි කිරීමක් කරද්දී ඒ කරන නවුන් එක මොකක් හරි එක පැහැදිලි කරන්න පාදක කරගන්න දේ මොකක් හරි එක පැහැදිලි කරගන්න පාවිච්චි කරන දේ පාවිච්චි කරන දේට චුටි ළමයි හරි කමන්නේ හරි තියෙනවා පොඩ්ඩක් right යාළුවෙක් ආව මම පොඩ්ඩක් ඒ අතර දිහා බලන්න අමතර විස්තරය එකතු කරලා ඒ එකතු කරන විස්තරය අමතර අවශ්‍ය නොවන විස්තරයක් වෙන්නත් පුළුවන් මම ලියන්න මේ සිරියාවතී හරි සිරියාවතී whose daughter name who is 60 years old 65 years died. බලන්න. දැන් මේකෙදි සිරියාවතී මැරුණා. අවුරුදු 65ක් වන සිරියාවතී මැරුණා කියලා මම කිව්වේ. හරිද? දැන් මෙතන මම දෙපැත්තෙන් කමා දාලා තියෙනවා. මේ ක්ලෝස් එකේ දෙපැත්තෙන් කමා දාලා තියෙනවා. අයියේ. දැන් සිරියාවතීගේ වයස මට වැදගත් දහන් ඉන්නේ මිනිහෙක් එච්චර නෑනේ. ඒක එච්චර වාක්‍යයට වැදගත් නොවන බව තීරණය කරන්නේ කවුද? මම. දැන් ගමේ කවුරු හරි මැරිලා. හරිද? මැරුණාට පස්සේ ඔයා කියනවා පණිවිඩය දෙනවා අම්මට අම්මේ නේද? මොන කවුද සිරියාවතීම කවුද? ආච්චි ගහන් සිරියාවතී නම් එච්චර බය වෙන්න එපා. ආච්චි බය වෙයි. කාමරේ ඉන්නේ සිරියාවතී. සිරියාවතී. හරි? හරි? whose daughter is a lawyer.
නේද? දියණිය නීතිඥවරියක වන සිරියාවති. තමන්ගේ දුව ලෝය කෙනෙක් වෙලා ඉන්න දුවෙක් ඉන්න සිරියාවති ඊයේ මලා. දැන් සිරියාවති මලා කියන එක මට දෙන්න ඕන පණිවිඩේ. හැබැයි සිරියාවතිගේ දූ නීතිඥයෙක් කියලා කියා ගන්න මට ඕනේ නෑනේ. ඒක අමතරයිනේ. ඒක නිකන් සෙන්ටෙන්ස් එකක් නැතත් අපිට දෙන්න ඕන ප්‍රධාන පණිවිඩය තේරෙනවානේ. සිරියාවති මලා. that is the message. මට ඕන සිරියාවතිගේ දූ බඳලා ඉන්න එක්කෙනාට බස් එකක් තියනවා කියන්නේ ඒක ඕනේ නෑ. ඒවා අමතර විස්තරේ ඕන දාන්න පුළුවන්. එහෙම unnecessary details. If you want to put unnecessary details into a sentence using a relative pronoun, we put commas between the clause. Yes, from at the both side of the clause. අර ඒක තීරණය කරන්නේ කවුද? ඒක තීරණය කරන්නේ නොන් සමීරද නෑ. ඒක තීරණය කරන්නේ ඔයා. දාන විස්තරයේ අමතර එකේ අමතරව දාන විස්තරේ sentence එකට එච්චර අවශ්‍යද නැද්ද කියන එක තීරණය කරන අයිතිය තියෙන කාට? ගෝඨාභය රාජපක්ෂද නේ. ඒක තීරණය කරන ඔයාටයි. ඔයාලා දන්නේ මේ දාන විස්තරේ අවශ්‍යද, necessaryද, unnecessaryද කියලා. It should be defined by yourself. The judge is you. ඔයා තමයි නඩුකාරයෙක් තීරණය කරන්නේ. හරි. අවුරුදු 65ද වෙන්නේ සිරියාවතිද කියලා කියන්න ඕනද? මට කාට හරි පණිවිඩයක් කියන්න. අම්මා කියන පුතේ දුවලා ගිහින් කියලා එන්න. අන්න එහාටද සිරියාවතියන්ට මරුණා. ඔයා දුවලා යනවා. හරිද? දුව යනවා. කඩයක් හම්බෙනවා අයිස් පැකට් එක කටේ ගහගෙන දුවනවා. හරිද? ඒකත් කරන්න ඉපෙන්නේ නේද? අයිස් පැකට් එක බයිට් පැකට් එක කපාම නේද? දුවන තම දුවනවා. හරිද? බල්ලත් තාල් පස්සේ ගෙන පූසත් දුවනවා නේද? ඔක්කොම දුවනවා. බුදු අම්මෝ කියාගෙන දුවනවා. අඬාගෙන යනවා. අල්ල එහා ගෙදරට පණිවිඩය සිරියාවති මරනවා කියලා කියන්න යන්නේ. දැන් ඔයා ගිහින් පණිවිඩය කියන්න ඕනද? අනේ සිරියාවති ඩයිට්. එහෙම කිව්ව. ඒ ගෙදර මිනිස්සු ගමේ ඔයාලගේ ගෙවල් ළඟ සිරියාවතිලා 5 දෙනෙක් ඉන්නවා කියලා. ඒ 5 දෙනාගෙන් 4 දෙනෙක් ඔයාලත් එක්ක තරහයි. එක සිරියාවතියෙක් ඉන්නවා හරිම උදව් කරනවා ඔයාලට. හරිද? එතකොට මුළු ගමම ඒක දන්නවා. කියලා හිතන්න. ඔයාලට උදව් කරන සිරියාවති කියලා කෙනෙකුත් ඉන්නවා. ඔයාලත් එක්ක තරහ සිරියාවති කෙනෙකුත් ඉන්නවා. හරි? 4 දෙනෙකුත් ඉන්නවා. දැන් ඔතනින් අර උදව් කරන සිරියාවති ඔයාලට උදව් කරන බව ගමේ අයත් දන්නවා. තේරෙනවද? මම මේක පාඩම කියලා දෙන්න හදන්නේ. දැන් අන්නේ සිරියාවති මැරිලා. හරිද? එතකොට ඔයාලට දුකයි. අම්මා කියන කෙල්ලේ දුවලා ගිහින් කියලා වරෙන් බං නේද? ගමක විදියට මම කියන්නේ. නේද? චූටි කෙල්ලේ ගිහින් කියලා වරෙන්කෝ. එහෙම නැත්නම් චූටි පුතේ දුවලා ගිහින් කියලා වරෙන්කෝ අර අපේ මාමලයි ගෙදරට අපිට උදව් කරපු සිරියාවති ඇන්ටි මලා කියලා. දැන් ඔයා පණිවිඩය රැගෙන දුවලා ගිහින් යනවා සැල්ලි හිණියා වගේ. හරිද? සුණකියෝ පූසෝ නේද? ඔක්කොම දැන් පස්සෙන් දුවනවා වගේ. ඔයා දුවගෙන දූවිලි කරාගෙන මේ පැත්තේ නාලා ගිරහස්තිය වගේ දුවනවා අර පැත්තෙන් වගේ බල්ල දුවනවා පූසෝ දුවනවා එහා ගෙදරටද අර මාමලගේ ගෙදරට ගිහින් පණිවිඩය කියනවා. කියන්නේ ඔයාට එකපාරට කියවෙන්නේ සිරියාවති මලා කියලා උඩ සෙන්ටෙන්ස්. ඔයාගේ මාමා දන්නවද සිරියාවති කියන්නේ මොන සිරියාවතිද කියලා? පැහැදිලි නෑනේ. 5 දිනක් ඉන්නවනේ ගමේනේ ගෙදර ළඟ. එතකොට ඔයා ඒ සෙන්ටෙන්ස් එකෙන් පැහැදිලි නොවන නිසා තමයි රිලටිව් ප්‍රොනවුන්ස් අපිට ඕන වෙන්නේ. දැන් තේරෙනවද ඉංග්‍රීසි? මට උදව් කරපු අපිට හරිද මං මට උදව් කරපු සිරියාවති මලා කියලා කෑ ගහනවා. දැන් මට උදව් කරපු කියන එක අපිට කියලා අපි හිතමු. සිරියාවති help us. අපිට උදව් කරපු සිරියාවති මරුණා ගුණන් ගන්න ඔයාගේ මාමා දැනගන්නවා. හරිද? ඇයි අර 5 දෙනාගෙන් නිශ්චිතව කතා කරන්නේ උදව් කරන සිරියාවති ගැන. අන්න එවැනි පැහැදිලිව දේවල් ප්‍රකාශ කරන්න තමයි relative pronouns relative clauses ඕන වෙන්නේ. නිකන් නෙමෙයි විභාගෙට නෙමෙයි. හරිද? යම් දේවල් ගොඩක් අතරේ යම් නිශ්චිත දෙයක් පිළිබඳව වැඩි අර්ථ කාවද්දා ප්‍රකාශ කිරීමට relative pronouns ඕන වෙනවා. තේරුම් ගන්න. එතකොට දැන් අපිට උදව් කරන සිරියාවති කියන එක කොහොමද ඇති? හරි පණිවිඩය දාලා තන්දි ගලපනවා. ඔයාට නිකන් ඔයාට මේ ඔයදම එතනදී ගමේ මිනිස්සු දන්නේ නැහැ ඔයාට උදව් කරපු බව. එහෙනම් මේක දාලා දෙන්නත් ඉඩ නැහැ නේ. relative clause එකෙන් ගම තියෙන්නේ ළමයි ප්‍රවිභාග වල නෙමෙයි ප්‍රායෝගිකව පාවිච්චි කරන්නේ. අද වාට කියන ලෝය කෙනෙක් දියණිය. දැන් වාට නිකම්ම පන්සලේ හාමුදුරුවන්ට කියන්නේ නෝ ගමේ ඉන්නේ එක සිරියාවති. හොඳට දැන් අහගන්න මේ අනික් කතාව. ඉන්නේ එක සිරියාවති. ඒ සිරියාවති ගමම දන්න එකෙක් හිටියා. ගමටම ඇති සමහරලාට මාර කට්ටිය. හරිද? එකෙක් ඇති ගමට රටට ඇති සමහරලාට. සමහර මිනිස්සු ඇති කෙනෙක් හිටියා රටේ රෝගෙට ජාතියට සමාජයට මිහිතලයට ඔක්කොටම ඇති නේද? හරි. එතකොට ඉන්නේ එක සිරියාවතියයි. කටත් හොඳ නැහැ. ඔක්කොම හොඳයි. කටම හොඳ නැති සිරියාවතිය ගියම ඉන්නේ කයිද මම ඉල්ල කරන්නේ කොමිනිසම් කියන්නේ. who is කවදාක මිනිසුන්ට පාස් කරන්නේ. හරි. ඇද කුඩ කියන්නේ බා හොම්බෑද කියන්නේ බා පොණ්ඩි කොටයි කියන්නේ බා හරි. ඒවා කියන්නේ මෙතන බණ දේශනාවක් නෙවෙයි දැන් මේක අහගන්න. සිරියාවති අවුරුදු 65ක් වන සිරියාවති මරුණා ලොකු හාමුදුරුවනේ කියලා ගමට ගිහින් අත්තිලව්වේ කියලා කෑ ගන්න ඕනේ. එහෙම ඕනේ නැහැ. ඇයි? සිරියාවති කියලා නම ගුවන් හාමුදුරුවෝ දන්නවා. පන්සලේ හාමුදුරුවෝ දන්න කෙනෙක් නැහැ. හරි. සිරියාවතිට 65ක් වෙන සිරියාවති මලා කියලා කියන්න ඕනේ නැහැ. ඇයි? 65ක් වන කියන එක අමතරේ දාන එකක්. ඒක නිකන් ඕනේ නැති කතාවක්. පඬිත වැඩක්. අන්න ඒ නිසා තමයි ඒක දෙපැත්තෙන් කමා තියන්නේ. ඒවට කියනවා non defined relative clauses.
ඒකෙන් සිරියාවතී නිර්වචනය කරන්නේ ඒක එක්ස්ට්‍රා ඩීටේල් එක. ඕනේ නැති පඬිත කතාවක්. හරි හොම්බ දාන්න යන එකක් ඒක. අහ කියන්නේ ඒකට හොක්ක දාන්න යනවා කියලා කියන්නේ. හරි අහ කියන්නේ අනතර විස්තරයක්. ලොකු සාදු දන්නව සිරියාවතී ගුවන් කවුද කියලා හරිද? දන්නවමයි. හරි පන්සලෙම ඉන්නේ. හරි සිරියාවතී who is 65 years died yesterday කියන්න ඕනේ. මේක අය සෙන්ටෙන්ස් එකට අනවශ්‍ය බව දන්නේ ඇයි? මේ කෑල්ල 65ක් වෙනවා කියලා කියන්න ඕනේ නැහැ සිරියාවතීට. අපි දන්නවා මේ කතා කරන සිරියාවතීව ගමේ හැමතුරු දන්න බව. රයිට්? හොඳට තේරුම් ගන්න. බුද්ධිමත් ළමයි අනිවාර්යයෙන් මේ කතාව තේරෙන්න ඕනේ. ඉන්නෙත් එක සිරියාවතී නා සිරියාවතී නම කිව්වහම මෙහෙම එකක් දාන්න ඕනේ. හරි. නීතිඥයෙක් දිනිය වෙන කියන කෑල්ල ඕනද? නෑ. ඒක අමතරේ අනවශ්‍යයි. අනවශ්‍ය නිසා තමයි දෙපැත්තේ කමා දන්නේ. දැන් උදාට තේරුණාද කමා දාන්නේ හේතුව? yes sir ඇත්තටම තේරුණා නම් තේරුණා කියනවා. තේරුම් නැතුව තේරුණා කියලා ගුරුවරයා සතුටු කරන්න කියන්න කවදාවත්. හරිද? ඔයාලා yes I got කවුරුත් it yes good good. ඔයාලා කවුරුත් ඉන්නේ මම සතුටු කරන්න නෙමෙයි. හරි. ඔයාලත් එක්කදී ඔයාලා මම ඉන්නේ මම බුදුවරයෙකුත් නෙමෙයි දේශතුමත් නෙමෙයි මම කවුරු දෙවියොත් නෙමෙයි මම ඇවිල්ලා ග්‍රැමර් knowledge එක දෙන්න කෙනෙක් that's it. ඉතින් ඔයාලා මාව සතුටු කරන්න ඕනේ නැහැ. ඔයාලා ඉගෙන ගන්න. ඒ ඇති. එහෙම තමයි. ළමයි කොහොමද? අපි කවුරුත් සතුටු කරන්න ජීවත් වෙලා නැහැ. තමන් වැඩේ කරගත්ත ඉවරයි. එතනින් එහා මිනිස්සුත් එක්ක දේවල් නැහැ නේ. ඒක තමයි මිනිස්සුන් ගැටේ. ඒ වගේ ඔයාලා මගෙන් දේවල් දෙනවා අහන්න තේරුණා නම් තේරුණා කියන්නේ නැත්නම් නැහැ කියන්න. My duty is to teach you, your duty is to learn. That's it. එහෙනම් ආගන්න ඊළඟට මෙහෙම. දැන් මිනිස්සෙක් නෙමෙයි මම කියනවා මෙහෙම. The pen. හරි pen. එහෙම නැත්නම් the idea. අදහස. දැන් මේව අල්ලන්න පුළුවන් ද idea කියන්නේ අල්ලන්න පුළුවන්ද බෑ. ඒක මිනිස්සෙක් නෙමෙයි නේද? pen, pencil, මකනේ. හරි ගෙදර ඔය වගේ ඒවා. ඒවට අමතර විස්තර දාන්න. the idea. ඒවට අමතර විස්තර දාද්දී හරිද? වැඩිපුර පාවිච්චි කරන්න පුළුවන් which කියන වචන. which දාන්න පුළුවන් ගම් එකක් විදියට. එහෙම නැත්නම් that දාන්න පුළුවන්. හරිද? මේ දෙකෙන් ඕන එකක් දාන්න පුළුවන්. මම රෙකමන්ඩ් කරනවා. ඔයාලට ওই දෙකෙන් වැඩිපුර ඉතින් මම නම් දාන්නේ that. හරිද? which දාන්න පුළුවන් that දාන්න පුළුවන්. ඒක මතක තියාගන්න. ඒවා හිතට ගන්න මම ඉස්සෙල්ලා කිව්වා. the idea, the house, the moment, මොහොත. හරිද? the time, වෙලාව. ඕනම ඒවාට. ඕනම නාම පදයකට. පණ නැති ඕනම නාම පදයකට that දාන්න. සතෙකුට උනත් that දාන්න. හරිද? the dog, that. නේද? ඌදාන්නේ බල්ලට සත්තුත් එක දාන that type ඉච්චාවේ that දාන්න that කියන වචනේ පණ තියෙන ඒවටත් දාන්න පුළුවන් නොදාන ඒවටත් දාන්න පුළුවන් හොඳට මතක තියාගන්න හරි ඌදාන්නේ පණ තියෙන ඒවට විතරමයි මිනිස්සුන්ට විතරමයි the idea හරිද which එහෙම නැත්නම් that you gave me ඔයා මට දුන්නා නේ you gave me කියන්නේ ඔයා මට දීපු මොකද්ද you gave me කියන්නේ ඔයා මට දීපු එතකොට මොකද්ද මේ තේරුම අදහස කියන එකට මම අමතර විස්තරයක් එකතු කරනවා මොනවද කරපු අදහසද you gave me ඔයා මට දුන්නු අදහස මේකේ තේරුමනේ මේක ඔයා මට දුන්නු අදහස the idea that you gave me හරිද දැන් මේක ලියනවා the betrayal පාවාදීම මොන පාවාදීම that you did ඔයා කරපු හරිද මිනිස්සේ යා රටේ ජනාධිපතිතුමා වෙන්න පුළුවන් මොකෙක් හරි වෙන්න පුළුවන් හරිද that betrayal කියන එක නවුන් එකක් ඒක තේරුම් පාවා දීම that the betrayal that කියන එක දාලා ලියනවා මොකද්ද end කරනවා you did ඔයා කරපු පාවා දීම ඒක හැදෙන්නේ අවසානයේ නවුන් එකක් නේද මේ මුළු කෑල්ල අවසානයේ හැදෙන්නේ එහෙමයි ඊට පස්සේ මෙව්ව ගෙනහල්ලා අපි වාක්‍ය වලට දානවා කොහොමද දාන්නේ දැන් මම මේ හදාගත්ත වෙනම කෑලි ගෙනල්ලා sentences වලට දානවා right you can put them into sentences වාක්‍ය වලට දාලා හදන්න ලස්සන පුළුවන් දැන් මේවා ගෙනල්ලා මේ හදනවා මම කක් ලියන්න උඩේ the idea නේද I like කියන්නේ මොකද්ද මම කැමති හරිද I like කැමති අදහස yes අර උඩ හදපු එක ගෙනහල්ලා මම එහෙම් පිටින්ම දානවා වාක්‍යයකට ඕවා කරන්න ගෙදර ඉන්න එක මම හිතනවා I like the idea හරි උඩ ලියපු එක දානවා that you gave me තේරුණාද ඔයා මට මම මේ පාඩම උගන්නන්න වෙලාවක් නැහැ මේක උගන්නපු ලෙසන් එක උත්තර වෙනම but අර ළමයි කපුසගේ I like the idea that you gave me ඔයා මට දීපු අදහසට මම කැමතියි තේරුණාද ඕක දික් කරන්න පුළුවන් ඊට පස්සේ කොහොමද because ඔය වගේ ඒවා දාලා දැන් රචනාවක් වගේ ලියන්න යනවා නේද because කියන conjunction එක because නේද because it is nice it is very beautiful ක්ලාස් එකේ ඔන්ලයින් යන්න chance එක දීලා ළමයිට හරි ඒක මට ගෞරවයෙන් නෙමෙයි ඔයාලට මේ යන්න ඕන පන්තියෙන් තියෙනවා යන්න පුළුවන් හරි මම මේ පැහැදිලි කරලා දෙනවා මගේ කොම්පියුටර් ටිකක් ඉඳලා මට පොඩි එකක් තියෙන බඩගිනි නම ඇතර වෙනවා අලා වැඩේ කරගන්නවා I like the idea that you gave me because it is very beautiful ඒක හරිම ලස්සනයි නේද the pen පෑන පටක් ගාලා දාන්න මොන පෑනද දාන relative pronoun එක that you gave me
that මොන that කියන එක දානවා you gave me ඔයා මට දුන්නා තේරුණා එතකොට මොන පෑනද මේ ඔයා මට දීපු පෑන the pen that you gave me is on my table is තවම හරිද still කියන්නේ තවම on my table මගේ පෑන දීපු පෑන මගේ තාම මේක උඩ TBL එක මොනවා හරි බයිලා ලියන්න පුළුවන් ඔය වගේ හරිද the pen that you gave me is still on my table තවම මගේ මේ පෑන මේ සිට තියෙනවා ඉතින් මේ විදිහට ලියන්න පුළුවන් හරිද මේව තමයි ලියන සිස්ටම් එක මේ විදිහට තමයි ලියන්නේ හරි එහෙනම් බලන්න the betrayal that you did is not forgiven is not forgiven කියනවා unforgivable සමාව දිය නොහැකි the betrayal that you did is unforgivable right unforgivable සමාව දිය නොහැකි yes unforgivable හරිද unforgivable forgivable right බලන්න sentences හදන්න පුළුවන් වගේ ඕක තමයි relative clauses කියන්නේ මේක දාලා ලියන්න පුළුවන් ඕන තරම් නේද පරිසරය the environment ඉස්සෙල්ලාම නාමපදේ ලියා ගන්නවා හරිද ඕන හරි නාමපදයක් ඊට පස්සේ අදාළ තැන් වල දැන් මම ලියා ගන්න කීපයක් the environment රචනාවලට එන්න කොහොමද මේවා පුත් කරන්න කියලා the letter හරි ලියුම පරණ තියව ලියනවා හරි the concept කියන්නේ අදහස සංකල්පය right the final decision කියන්නේ the right meeting right මේ ඔක්කොම නාම පදනේ මේවා ලියාගෙන කියලා මොනවා හරි ලියන්න හදන්නේ ඊළඟට මොකද්ද කරන්නේ මේ අප්‍රාණවාචී නාම පදයට දානවා මොනවද මේ පුට්ටගම් දාන්නේ මොකද්ද මේවා පණ නැහැනේ මේවා මිනිස්සුද නැහැනේ දානවා that හරිද මොකක්ද දැම්මේ that කියන එක දැම්මා ඔව් that or which නේ එකකට වුණා මම නම් ඉතින් මේ that එකට ගොඩක් දාන්නේ නිකන් අර කතා කරනකොට එහෙම which දාන්න පුළුවන් ඒක වෙනසක් නෑ ඕනම එකක් which නම් නැහැ කියලා තැනදී that හරියටම හරියට ඊට පස්සේ නැවත අමතර කැලේ එකතු කරනවා the environment that මොකද්ද is around us around කියන්නේ වටේ තියෙනවානේ is කියන්නේ තියෙනවා around කියන්නේ වටේ us කියන්නේ අපි වටේ තියෙනවා එතකොට මොකද්ද මේ සම්පූර්ණ meaning එක the environment that is around us පරිසරය අප වටේ තියෙනවා නෑ ඒක නෙමෙයි right අප වටේ තියෙන පරිසරය තේරුණාද හරියට මම අවබෝධ කරගන්න ඕනේ පරිසරය අප වටේ තියෙනවා කියලා ඉංග්‍රීසියෙන් කියන්න there is හරි එනේ the environment around us ඔව් අන්න හරි දැන් මේක තේරුම මේක ෆ්‍රේස් එකක් මේ සෙන්ටෙන්ස් එකක් නෙමෙයි මේක ගෙනහලා අපිට වෙන එකක් හදන්න ඕන වෙනවා හොඳට තේරුම් ගන්න හරි අප වටා නේද අප වටා ඇති පරිසරය දැන් මේක පරිසරය right අපි වටා ඇති පරිසරය දැන් මල හියන්න පරිසරය මේක නිකන් අප වටා ඇති පරිසරය කොහොමද නිකන් incomplete ගතියක් දැනෙන්නේ නැද්ද අසම්පූර්ණයි මේකනේ දැන් මේක සම්පූර්ණ නෑ වගේ අප වටා ඇති පරිසරය මම ලස්සනයි කියලාවත් ඕන අප වටා ඇති පරිසරය ලස්සනයි එහෙනම් කොහොමද මේක ඉවරයි මේක phrase එකක් right මේ කැලේ clause එකක් හරි ඉවර නෑ වාක්‍යයක් හැදිලා නෑ මේක වාක්‍යයක් හදන්න ගන්න පුළුවන් එකක් subject එකක් විදිහට ගන්න පුළුවන් මේ මුළු කැලේම the environment that is around us හරි මේක සංයුක්ත වෙනවා is තියෙනවා as තියෙනවා that තියෙනවා around තියෙනවා the environment තියෙනවා right ඒක ගණන් ගන්න එපා අප වටා ඇති පරිසරය හරි ලස්සනයි කියලා දෙන්න නම් කොහොමද දෙන්නේ ඔය කැලේ ඉස්සරහ is beautiful කියලා දාන්න the environment that is around us is beautiful එන්නද බය වෙන්න එපා ගුණපාල is beautiful වගේ තමයි මේක ඊළඟට බලන්න the letter මෙහෙමයි වාක්‍ය නිර්මාණය කරන්න පටන් ගන්න ඕනේ හරිද ලස්සනම දෙයක් the letter that you sent me ආකලිය ඔයා මට දීපු that you gave සිරිපාල හරි ඔයා සිරිපාලට දීපු ලියුම දැන් මේ ලියුමක් ගැන කතා කරන්නේ ඔයා සිරිපාලට ලියුමක් දුන්නා නෙමෙයි මේ දැන් තේරුම් ගන්න එහෙම හිතනවා නම් ආයෙ මගේ මේක අහන්නත් ඉගෙන ගන්නත් බෑ එකපාරක් කියලා දුන්න 10 පාරක් විතර කියලා දෙන්නේ නැහැ ආයෙ එහෙම තේරෙන්නේ නැත්නම් ඉගෙන ගන්න එපා වැඩක් නැහැ අපිට ඕම කියලා දුන්නේ නැහැ වදාක්කත් ඕක එකපාරක් මම තේරුම් ගන්නවා right දැන් ඉතින් the letter that you gave සිරිපාල කියලා කියන්නේ මොකද්ද සිරිපාලට ඔයා ලියුමක් සිරිපාල දීපිය අන්න හරි මොකක් හරි මේසෙ උඩ තියෙන ලියුම ගැන මේ කතා කරන්නේ අප්‍රාණවාචී ලෙටර් එකක් ඒ ලෙටර් එක මොන ලෙටර් එකද සිරිපාලට දීපු ලියුම හරිද සිරිපාල අතින් නැති වෙලා කියලා ඕන ලස්සන වාක්‍යයක් හදාගන්න පුළුවන් ඔයා සිරිපාලට ලියුමක් දුන්නා කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද you gave a letter to Siripal that is how we can form a sentence like that මේ කතා කරන්නේ අප්‍රාණවාචී ලියුම ගැන හොඳට මතක තියාගන්න හරි ඔයා සිරිපාලට දීපු ලියුම
the concept එක කියන්නේ සංකල්පය නේද that දාලා තියෙනවා that එකේ තේරුමක් නැහැ ඊට පස්සේ හිතන්න එපා රතු පාටේකට තේරුම් නැහැ නෑ කිව්වම නැහැ the concept that my ලස්සන එකක් කියනවා my mind tells me ඒ මොකද්ද කියන්නේ මගේ මනස මට කියන අදහස සංකල්පය හරිද මගේ මනසෙන් මගේ හිතන ඔලින් මතර අදහසක් මම කාට හරි කියන්නේ මගේ මනස මට කියන සංකල්පය හරිම ලස්සන එකක් මගේ මනස මට කියන මොන එකද සංකල්පය සංකල්පයට දාපු මත විස්තරය ඔක හරි the final decision හරි that they took ඒ කියන්නේ මොකද්ද කාට හරි කියන්න පුළුවන්ද ඔවුන් ගත්ත අවසාන තීරණය ඔව් මොකද්ද මේක වැරද්ද වැරද්ද අවසරයක් දාලා ඔවුන් ගත්ත අවසාන තීරණය නිකන් තීරණය නෙමෙයි අවසාන තීරණයක් ඔවුන් ගත්තා නෙමෙයි මේ ඔවුන් ගනිපු අවසාන තීරණය අගට දාන හොඳයි නරකයි ලස්සනයි the final decision that they took is beautiful මම කියන්න එපා හරි ලස්සනයි කියන්නේ තීරණයක් හොඳයි ලස්සනයි කියන්න පුළුවන් the final decision that they took is critical the meeting that I participated මොකක්ද තේරුම මම සහභාගී වුණ මීටින් එක අන්න රයිට් මම සහභාගී වෙච්ච රැස්වීම නිකන් කන්නේ මම සහභාගී වෙච්ච රැස්වීම මේ කතා කරන්නේ මීටින් එක කියන නවුන් එක ගැන හරි දැන් අපි ඕවා දාලා වාක්‍ය හදනවා දැන් තමයි වැඩේ තියෙන්නේ දැන් මේ හදාගත්තේ මොනවද the environment කියන එක word එකක් නේ ඒකට that is around us කියලා හදුවාම clause එකක් relative clause එකක් නේ හදාගන්න තියෙන්නේ මේ ඇවිල්ලා relative clauses මෙව්ව දැන් ටිකක් ලොකුයි නේ ටිකක් දිගයි හැබැයි ඒකේ මේක ඔක්කොම සමස්තයක් විදිහට වැඩ කරන්නේ නාම පදයක් විදිහට මේ ඔක්කොම පරිසරය කියන එක තමයි මේ කතා කරන්නේ සිරිපාලදීම ලියුම නිකන් ලේටර් ලියුමක් ගැන තමයි මේ කතා කරන්නේ ලියුම කියන පොඩි දෙයක් ගැන නේද අමතර විස්තරයක් දාලා තියෙනවා වචන ගොඩක් තියෙනවා ඒ වුණාට බය වෙන්න එපා මෙයා සබ්ජෙක්ට් විදිහට යූස් කරනවා හරි the concept එක කියන සංකල්පය මේ කතා කරන සංකල්පයක් කියන්නේ මොන සංකල්පද ඔයා මගේ ඔළුව මට කියන සංකල්ප මගේ හිත මට කියන the final decision that they took කියන්නේ ඒගොල්ලෝ ගනිපු තීරණය කියන එක තීරණයක් ගැන කතා කරනවා මම සහභාගී වෙච්ච රැස්වීම කියන එක රැස්වීමක් ගැන තමයි මේ කතා කරන්නේ හරි ඕන මේක තව දික් කරන්න පුළුවන් කොහොමද මෙහෙම the meeting that I participated හරි මොකද්ද with my mother හරි with my mother තේරුණාද මොකද්ද මගේ අම්මත් එක්ක මම සහභාගී වෙච්ච රැස්වීම හරි තව දික් කරන්න පුළුවන් කාලය ආවර පදයක් දානවා yesterday ඊයේ තේරුණාද තාම මේක relative ටික මේ clause එකක් තමයි yesterday තව දික් කරනවා preposition එකක් දාලා in the main hall තේරුණාද the meeting that I participated with my mother yesterday in the main hall හරි තව දික් කරන්න ඕන main hall right තව දික් කරන්න which was organized by the English club හරි because of the advice of our school ඔබ ලියන්න පුළුවන් නම් මේකට වෙලාව නැහැ දැන් අපි වාක්‍ය හදමු හරි බලන්න ඉස්සෙම the environment that is around us හරි අප වටා ඇති පරිසරය මම ලියනවා is beautiful is හරි is කියන්නේ subject එක නේ over දෙක නේ දැන් තමයි සම්පූර්ණ වාක්‍යය නිර්මාණය වෙන්නේ relative pronouns දාලා relative clauses හදාගෙන ඒ වාක්‍ය වලට දැන් මම දිගේම හදන්න පුළුවන් the environment that is around us is beautiful we should protect it අන්න එහෙම වාක්‍ය ලියන්න රචනා ලියන්න හැටි ඉගෙන ගන්න එහෙමයි හරිද අපි ඉස්සරහට කාලේ තියෙනවා the letter that you gave to Siripala මම ලියනවා the letter ඒකෙන්ම දාන්නම් හරි Siripala ඔයා සිරිපාලට දීපු ලියුමක් හරිද මේකේ තේරුම කලින් කිව්වා නේද broke his heart ඔහුගේ හිත කැඩුවා ඒ කියන්නේ සිරිපාලගේ හිතට අලවංගුවෙන් යන්නද broke his ඉන්දුෂ අලවංගුවට කියන්නේ කොහොමද ඔයාලා අලවංගුම තමයි නේද broke his heart the letter that you gave Siripala broke his heart ඔයා සිරිපාලට දීපු ලියුම සිරිපාලගේ හිත කැඩුවා තේරුණාද broke කියන්නේ verb එක his heart කියන්නේ object එක subject එක දිගයි කළු පාටින් තියෙනවා the concept that tells my mind tells me is a very
very nice idea. මතක තියාගන්න. නිතරම. හරිද? මගේ හිත මට කියන සංකල්පය හරිම කදිම අදහසක්. The final decision that they took ලියනවා. Drift the friends. මොකද drift the friends apart. drift apart කරා. යාළුවෝ දෙන්නව. හරි. අපි මේ යාළුවෝ දෙන්න එක රයිගමයේ ගම්පලයයි. රයිගමයේ ගම්පලයක දෙන්න කියලා හරිද? රයිගමයේ ගම්පලය දෙන්නත් එක්ක එකතු වෙලා තීරණයක් ගන්න. හරිද? හරකෙක් ගන්න. ඒ දෙන්න drift apart වුණා තීරණයක් ගත්තා. The final decision that they took. ඔවුන් ගන්නා ලද තීරණය හරි. drift apart කියලා කියන්නේ මේ තරහ කෙරෙව්වා, වෙන් කෙරෙව්වා. යාළුවෝ දෙන්නව වෙන් කෙරෙව්වා. හරිද? යාළුවෝ දෙන්නෙක් කියලා තීරණයක් ගත්තා. හරකෙක් ගන්න. අරගෙන නැට්ට පැත්ත යාළුවෙක් ගත්තා. අනිත් යාළුවා ඉස්සරහ පැත්ත ගත්තා. ඊට පස්සේ යාළුවෝ දෙන්නා තරහ වුණා. කාලයක් ගිහිල්ලා. කතාව දන්නවනේ. හරි. drift apart කියන වචනේ ඉගෙන ගන්න. ඔච්චරයි කතන්දරේ. relative pronouns ගැන කියන්න තියෙන්නේ ඇත්තටම මොන වගේ දේවල් තමයි. I have done a lesson to you, right? Many times before I did the lesson, and you should study before your exam. Then I have told you that you can recheck and revisit the lessons in the YouTube channel, and don't forget to see that playlist, grammar list. Hari, ඔක්කොම grammar lessons ඇති එකේ බලන්න. That which. Hari. දැන් මේ වගේ එකක් තියෙනවා on what. මේ what කියන වගේ පද. හරි. where කියන වගේ පද. මේවට කියන්නේ why කියන පදය. මේවට කියන්නේ relative adverbs කියලා. Right? relative adverbs කියලා කියන්නේ. relative adverbs. හරි. මේව පාවිච්චි කරලා හදන්න පුළුවන්. The reason. හරි reason. මම දාන මේකට why කියලා. The reason why. හරි. ඇයි කියලා. The reason why you නේද? Call me. The reason why you call me is not. චුට්ට දෙන්න මම. Right, ළමයි. දැන් ඊට පස්සේ the reason why he called me is not why he හරි called me is not clear. මොකද්ද මේකේ තේරුම? ළමයා මාට ඉවර කරනවා right? තව දෙයක් නෑ. ඔහුමට කතා කළ හේතුව පැහැදිලි නම් අන්න right. The reason why he මොකක් හරි හේතු දක්වන්න මේක තමයි. The reason why you broke that glass is not clear. The reason why you stopped learning English is not good. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න එක නතර කරපු හේතුව හොඳ එකක් නෙමෙයි. තේරුණාද? හරි ළමයි. ඇතිනේ.